පටන් ගමු. ආද පන්ති පටන් ගන්න ගිය සතියේ අපි කතා කරපු ඉවර කරපු බැංකුවක අවසාන ගිණුම් ගානෙන්මයි අද පන්ති ආයි පටන් ගන්න වෙන්නේ. ඔයාලට මතක නම් අපි ගිය සතියේ කතා කරා ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක ශ්‍රී ලංකා ගිණුම් කරන මූල්‍ය වාර්තාකරණ ප්‍රමිතාංක 9 පිළිබඳව ඒකෙදී මූලික වශයෙන් කතා කරා මූල්‍ය උපකරණයක් කියලා කියන්නේ මොකක්ද කියලා. ඔයාලට මතක නම් මූල්‍ය උපකරණයක් කියලා අපි හඳුන්වන්නේ ඕනම බැංකුවක වෙනත් ආයතනයක ගන්න පුළුවන් තිබෙන උපකරණයක් කියලා කියන්නේ මේ උදැල්ල වගේ දෙයක් නෙමේ මේ ගණන්දෙනි කරන්න පුළුවන් දෙයක්. ඒකෙදී එක ආයතනයකට වත්කමක් මූල්‍ය වත්කමක් ලැබෙනවා. ඒ මූල්‍ය උපකරණය හරහා අනෙක් ආයතනයකට මූල්‍ය වගකීමක් හෝ ස්කන්ධ උපකරණයක් ලැබෙනවා. එතකොට මම උදාහරණයක් ගත්තා තැන්පතු කියලා කියන්නේ මූල්‍ය උපකරණයක්. තැන්පතු කියන එකේ තැන්පතු කරන පුද්ගලයාට මූල්‍ය වත්කමක් ලැබෙනවා. තැන්පතු බාර ගන්න බැංකුව පැත්තෙන් ඒක මූල්‍ය වගකීමක් වෙනවා. ඊළඟට අපි ලෝන් එකක් ලබා දෙනවා කියලා කියන්නේ කස්ටමර්ට ලෝන්ස් කියලා කියන්නේ මූල්‍ය උපකරණයක් ෆයිනෑන්ෂල් ඉන්ස්ට්‍රුමන්ට් එකක්. ඒකෙදි බැංකුව පැත්තෙන් ඒක මූල්‍ය වත්කමක් වෙනවා. අපි ලෝන් එක ගන්න පුද්ගලයාගේ පැත්තෙන් නැත්නම් ආයතනයේ පැත්තෙන් ඒක මූල්‍ය වගකීමක් වෙනවා. ඒතර බැංකුවක් කොටස් නිකුත් කරලා මුදල් ලබා ගන්නවා කියලා කියන්නේ කොටස් කියලා කියන්නේ මූල්‍ය උපකරණයක්. ඒකට බැංකුව පැත්තෙන් ඒක ස්කන්ධ උපකරණයක් වෙනවා. අපිට මුදල් ආයෝජනය කරන පුද්ගලයා හෝ ආයතනයක පැත්තෙන් ඒක මූල්‍ය වත්කමක් වෙනවා. ඒ ආදි වශයෙන් බැංකුවක බේසිකලි තියෙන ගොඩාක් මේ වත්කම් වගකීම් මූල්‍ය උපකරණ ගණයට වැටෙනවා. ඊළඟට මූල්‍ය උපකරණ වල කොටස් දෙකක් තියෙනවා කියලා මම පැහැදිලි කරා. එක කොටසක් තමයි මූල්‍ය වත්කම් කියලා කියන්නේ. අනිත් කොටස තමයි මූල්‍ය වගකීම් කියලා කියන්නේ. එතකොට මූල්‍ය වත්කමක් කියන එක අපි ගත්තොත් එළියට මූල්‍ය වත්කමක් කියන ඩෙෆිනිෂන් එකේ ප්‍රධාන කැරක්ටරිස්ටික් තුනක් තියෙනවා. එකක් තමයි එක්ක මූල්‍ය වත්කමක් කියන එකට අපිට කියන්න පුළුවන් මුදල් කියලා. එහෙම නැත්නම් දෙවෙනි මූල්‍ය වත්කම් වලට අපිට කියන්න පුළුවන් වෙනත් ආයතනයක ස්කන්ධ උපකරණයක් කියලා. අපි තව ආයතනයක කොටස් වල ආයෝජනය කරොත් ඒකත් මූල්‍ය වත්කමක් වෙනවා. ඊළඟට තුන්වෙනි එක තමයි අපිට වැදගත් වෙන්නේ බැංකුව පැත්තෙන් බැංකුවක තියෙන මූල්‍ය වත්කම් වලින් 90%ක්ම කව වෙන්නේ මෙන්න මේ තුන්වෙනි කැටගරි එකෙන්. මොකද්ද ඒ තුන්වෙනි කැටගරිය කියලා කියන්නේ? තුන්වෙනි කැටගරිය යටතේ බැංකුවකට යම් ආකාරයක ගිවිසුම්ගත අයිතියක් ලැබෙනවා තවත් පුද්ගලයෙක්ගෙන් හෝ ආයතනයකින් මුදල් ලැබීමට. ඒතර තුන්වෙනි කැටගරි එකේ තමයි අපි බැංකුවක් ලබා දෙන ණය සහ අතිකාරම් වැටෙන්නේ තුන්වෙනි කැටගරි එකේ යටතේ. ණය සහ අතිකාරම් යටතේ අපිට මුදල් ලැබීමට අයිතියක් ලැබෙනවා ගිවිසුම්ගතව. මොකද ගිවිසුමට අනුව අදාළ ණය ගත් එක්කෙනා අපිට මුදල් ගෙවීමට මැදින් තියෙනවා. ඒක තුන්වෙනි ඩිෆිනිෂන් එක නැත්නම් තුන්වෙනි කැරක්ටරිස්ටික් එක යටතේ තමයි ණය සහ අතිකාරම් මූල්‍ය වත්කම් කියන ගොඩට අපි දාගන්නේ. රයිට්. මේ හැමදේම ගිය සතියේ කතා කරා මම නැවත මේ යම් ආකාරයක ආවර්ජනය කිරීමක් පමණයි කරන්නේ. ඊළඟට මූල්‍ය වගකීම් යටතට අපි ගත්තොත් මේකේ තියෙන ඩෙෆිනිෂන් එක යටතේ අපේ තියෙන ප්‍රධානම මූල්‍ය වගකීම තමයි 90ක් 95ක් විතර වගේ තියෙන්නේ මූල්‍ය වගකීම් බැංකුවක බැලන්ස් ෂීට් එකේ ඩිපොසිට්ස්. ඒතර ඩිපොසිට් කාව වෙන්නේ මෙන්න මේ ඩෙෆිනිෂන් එක යටතේ අපි මුදල් හෝ වෙනත් වත්කමක් ගිවිසුමක් ප්‍රකාරව ගෙවීමට බැඳෙනවා. ගිවිසුමක් ප්‍රකාරව ගෙවීමට බැඳෙනවා. ඒකට අපි තැන්පතු බාර ගන්නකොට අනිවාර්යයෙන්ම තැන්පතු සහ ඊට අදාළ පොලිය ගෙවීමට බැඳෙනවා. මේ අදාළ අපි දැන් තැන්පතු බාර ගන්නකොට අපිට ගාව තියෙන මැන්ඩේට් එකක්. ඒ මැන්ඩේට් එක තමයි අපේ ඇත්තටම ගිවිසුම වෙන්නේ. ඊළඟට මෙන්න මේ SLFRS 9 නැත්නම් මූල්‍ය වාර්තා කරන ප්‍රමිතාංක 9 යටතේ මූල්‍ය වත්කම් ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. මූල්‍ය වත්කම් ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. පළවෙනි වත්කම් කැටගරි එක තමයි ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම්. ලාභ ගිණුම හරහා එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම් කියලා. right? එතකොට මේ වැනි මූල්‍ය වත්කම් හැම වෙලාවෙම අපි
බැලන්ස් ෂීට් එකේ එහෙම නැත්නම් අපේ ශේෂ පත්‍රයේ පෙන්වන්න ඕනේ හැම වෙලාවෙම සාධාරණ අගයට. සාධාරණ අගයට කියලා කියන එකට අපි දල වශයෙන් මතක තියාගත්තම ඇති වෙළඳපොළ මිලට. වෙළඳපොළ මිලට. ඒක සාධාරණ අගයට අපි පෙන්වනකොට මූල්‍යවත්කම් සාධාරණ අගය වෙනස් වෙන්න පුළුවන්. අවුරුද්දක ඉඳලා අනිත් අවුරුද්දට නැත්නම් බැලන්ස් ෂීට් ඩේට් එකේ ඉඳලා තව බැලන්ස් ෂීට් ඩේට් එකට වෙනස් වෙන්න පුළුවන් සාධාරණ අගය. ඒත් එහෙම වෙනස් වෙනවා නම් සාධාරණ අගය ඒ වෙනස් වීම නිසා දැන් මේක වත්කමක් නිසා සාධාරණ අගය වැඩි වුණොත් වෙළඳපොළ මිල වැඩි වුණොත් අපිට වාසි ලාභයි. එහෙම නැත්නම් සාධාරණ අගය අඩු වුණොත් එහෙම වත්කමක් නිසා අපිට අලාභයි අවාසි. ඒතකොට ඔන්න ඔය වෙනස අනිවාර්යයෙන්ම ගිහිල්ලා අපි ආදායම් ප්‍රකාශයේ හඳුනා ගන්න ඕනේ වියදමක් හැටියට. right? ලාභය හෝ අලාභය ආදායමක් හැටියට එහෙම නැත්නම් වියදම නැත්නම් අලාභය වියදමක් හැටියට හඳුනා ගන්න. එතකොට ඔයගොල්ලන්ට මතක නම් අපේ ආදායම් ප්‍රකාශයේ ෆෝමැට් එක මතක නම් සුද්ධ වෙළඳ ලාභ කියන තැන තමයි අපි මේ ලාභය හෝ අලාභය හඳුනා ගන්න ඕනේ. මෙන්න මේ පළවෙනි කැටගරි එකට අදාළ වත්කම් වල සාධාරණ අගය වෙනස් වීම නිසා ඇතිවන ලාභ. මොකද්ද පළවෙනි කැටගරි එකේ වත්කම් වල නම? ආදායම් ප්‍රකාශය හරහා එහෙම නැත්නම් ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම්. right? ඒතර මේ වත්කම් හැම වෙලාවෙම පෙන්වන්න ඕනේ සාධාරණ අගයට. සාධාරණ අගය වෙනස් වීම නිසා ලැබෙන ලාභ හෝ අලාභ අපි හඳුනා ගන්න ඕනේ ආදායම් ප්‍රකාශයේ අර සුද්ධ වෙළඳ ලාභ කියන තැන. ඊළඟ දෙවෙනි වත්කම් කැටගරි එක තමයි ආදායම් ප්‍රකාශය නෙමෙයි. දැන් මේකේ තියෙන්නේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම්. වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම්. ඒතර මේ උඩ කැටගරි එකයි මේ දෙවෙනි කැටගරි එකයි අතර තියෙන සමානකම තමයි මේ වත්කමුත් අපි හැම වෙලාවෙම පෙන්වන්න ඕනේ සාධාරණ අගයට වෙළඳපොළ මිලට. බැලන්ස් ෂීට් ඩේට් එකේ ඉඳලා ඊළඟ බැලන්ස් ෂීට් ඩේට් එකට අපි අනිවාර්යෙන් වෙළඳපොළ මිල තමයි පෙන්වන්න ඕනේ. ඒතර මේ කැටගරි එකට අපිට දාන්න බෑ වෙළඳපොළක් නැති වත්කම්. වෙළඳපොළක් තියෙන වත්කම් විතරයි අපිට මේ කැටගරිස් දෙකටම දාන්න පුළුවන්. මේ වත්කමුත් අපි පෙන්වන්න ඕනේ වෙළඳපොළ මිලට. ඒතකොට වෙළඳපොළ මිලේ වෙනසක් නිසා ඇතිවන ලාභය හෝ අලාභය මේ සැරේ නම් ගෙනියන්නේ නෑ ආදායම් ප්‍රකාශයට. ගෙනියන්නේ කොහෙටද? වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය තමයි හඳුනා ගන්න ඕනේ. ඒක තමයි තුන්වෙනි කොලම් එකෙන් පෙන්නලා තියෙන්නේ. වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය තමයි හඳුනා ගන්න ඕනේ සාධාරණ අගයේ වෙනස් වීම නිසා ඇතිවන ලාභ. සාධාරණ අගයේ වැඩි වුණොත් ලාභ, සාධාරණ අගයේ අඩු වුණොත් එම අලාභ. right? ඒක පෙන්වන්න ඕනේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය. right. අවසාන කැටගරි එක තුන්වෙනි කැටගරි එක තමයි ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍ය වත්කම්. ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍ය වත්කම්. ඒකට ඔයගොල්ලෝ දන්නවා ක්‍රමක්ෂය පිරිවැය කියලා කියන්නේ capital plus interest ප්‍රාග්ධන සහ පොලිය එකතු වුණ තැනට තමයි ක්‍රමක්ෂය පිරිවැය කියන්නේ. ඒතර වත්කමක නම් ක්‍රමක්ෂය පිරිවැය හැදෙද්දී වත්කමේ කැපිටල් එක ගන්නවා. දැන් උදාහරණයක ලෝන් එකක් නම් කැපිටල් එක ගන්නවා, ඉන්ට්‍රස්ට් ලැබෙන්න තියෙන ප්‍රමාණය ගන්නවා. වගකීමක් නම් අපි හිතමු ඩිපොසිට් එකක් නම් ඩිපොසිට් එකේ මුල් මුදල එහෙම නැත්නම් කැපිටල් එක ගන්නවා. ඒකට එකතු කරන්න ඕනේ ක්‍රමක්ෂය පිරිවැය හොයද්දී ගෙවිය යුතු පොලිය. right? වගකීමක නම් ගෙවිය යුතු පොලිය එනවා. මේ වත්කම නම් ලැබිය යුතු පොලිය එනවා. ඒතර මොන හරි ක්‍රමක්ෂය පිරිවැය කියලා කියන්නේ කැපිටල් ප්ලස් ඉන්ට්‍රස්ට් කියන එක මතක තියාගන්න ඕනේ. ඒතර ක්‍රමක්ෂය පිරිවැයට වත්කමක් අපි හඳුනා ගන්නවා නේ. ඒක හැම වෙලාවෙම පෙන්වන්න ඕනේ බැලන්ස් ෂීට් ඩේට් එකේ ක්‍රමක්ෂය පිරිවැයට. ඒතර ඒකට සාධාරණ අගය කියලා එකක් නැහැ. මොකද ක්‍රමක්ෂය පිරිවැය දැන් අපි මේ අන්තිම කැටගරි එකට දාන්න වත්කම් වලින් 99%ක්ම විතර වගේ කව වෙන්නේ අපේ ණය සහ අත්තිකාරම්. ණය සහ අත්තිකාරම් තමයි ඔය ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍ය වත්කම් වල බහුතරයක් තියෙන්නේ. ඒතර ඒකට වෙළඳපොළක් නැහැ. ඔයගොල්ලෝ දන්නවා ණය සහ අත්තිකාරම් වලට වෙළඳපොළක් නැහැ නේ. ඒතර ණය සහ අත්තිකාරම් වගේ වත්කමක් එහෙම නැත්නම් ක්‍රමක්ෂය පිරිවැයට හඳුනාගත්ත වත්කමක් තියෙනවා නම් මූල්‍ය වත්කමක් ඒවා හැම වෙලාවෙම පෙන්වන්න ඕනේ ක්‍රමක්ෂය පිරිවැයට. ඒකට එතකොට අපිට මේ සාධාරණ අගයේ වැඩිවීම අඩුවීම කියලා මේ කතාවක් නෑ. ඒ වෙනුවට අපි හඳුනා ගන්න ඕනේ වත්කමේ අගයේ අඩුවීමක් වෙනවා නම් ඒකට අපි හානි කරන ලාභ එහෙම නැත්නම් අපහායන ලාභ වෙන් කිරීමක් කරන්න ඕනේ. ඒත් ඔයගොල්ලෝ දන්නවා දැනටමත් ඔයගොල්ලෝ ඇඩ්ජස්ට්මන්ට් එක ඉගෙනගෙන තියෙනවා. හානි කර ලාභ වෙන් කිරීම ආදායම් ප්‍රකාශයේ තියෙන වෙනම ලයින් අයිටම් එකක්. මූල්‍ය වත්කම් වෙනුවෙන් හානි කරන ලාභ කියලා. එතන P&L එකට තමයි ඒක charge වෙන්නේ. එහෙම නැත්නම් ආදායම් ප්‍රකාශයට. right. ඊට වගකීම් පැත්තට ගියාම මූල්‍ය වගකීම් පැත්තට ගියාම ಜಾති දෙකයි තියෙන්නේ. එකක් තමයි
සාධාරණ ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වගකීම්. එතකොට මේකේ නමේම තියෙනවා සාධාරණ අගයට පෙන්වන්න ඕනේ වගකීම බැලන්ස් ෂීට් ඩේට් එකේදී. සාධාරණ අගයේ වැඩිවීම හෝ අඩුවීම නිසා ඇතිවන ලාභ අර කලින් විදිහටම ආදායම් ප්‍රකාශයේ අර ශුද්ධ වෙළඳ ලාභ කියන තැනට තමයි ගෙනියන්න ඕනේ. එතකොට මෙතන මතක තියාගන්න ඕනේ වෙනස තමයි වත්කමත් එක්ක වත්කම ගණන් සාධාරණ අගයේ වැඩි වෙනකොට ලාභයි වගකීමක සාධාරණ අගයේ වැඩි වෙනකොට අලාභයි. right? වගකීමක සාධාරණ අගයේ වැඩි වෙනකොට අලාභයි. right. එතකොට සාධාරණ අගයේ වෙනස් වීම නිසා ලාභ හෝ අලාභ ඇති වෙනවා නම් ඒව අපි ආදායම් ප්‍රකාශයේ ශුද්ධ වෙළඳ ලාභ කියන තැන හඳුනා ගැනීම කරන්න ඕනේ. එතකොට මේ වගේ වගකීම් බොහොම හරි අඩුයි. බහුතරයක් වගකීම් වැටෙන්නේ දෙවෙනි කැටගරි එක අනෙකුත් මූල්‍ය වගකීම් කියන කොටට. ඒව හැම වෙලාවෙම පෙන්වන්න ඕනේ ක්‍රමක්ෂය පිරිවැයට. එතකොට මේ දෙවෙනි කැටගරි එකේ 99%ම තියෙන්නේ අපි ලබාගත් තැන්පතු. එතකොට තැන්පතු හැම වෙලාවෙම අපි පෙන්වන්න ඕනේ තැන්පතු වල මුල් මුදලයි අපි පොලිය ගෙවන්න තියෙනවා නම් ඒක තමයි ක්‍රමක්ෂය පිරිවැය කියලා කියන්නේ. එතකොට සාමාන්‍යයෙන් එහෙම දැන් මේ තුන්වෙනි කොලම් එකට ගියොත් එහෙම පර්මනන්ට්ලි ඇඩ්ජස්ට්මන්ට් එකක් කරන්න ඕන නම් තැන්පතු වලට ඒක ඉෆෙක්ට් එකක් තියෙනවා නම් වාසිය හෝ අවාසිය ආදායම් ප්‍රකාශයේ හඳුනා ගන්න ඕනේ. right. එතකොට අපි ගියසෙදි තව ටිකක් මේක විස්තර කරගත්තා මොනවාද මේවට වැටෙන්නේ කියලා. එතකොට මූල්‍ය වත්කම් කියලා ගත්තොත් එහෙම මූල්‍ය වත්කම් යටතේ ප්‍රධාන ಜಾති තුනක් තියෙනවා බැංකුවක බැලන්ස් ෂීට් එකේ. මෙන්න මේ මූල්‍ය වත්කම් තුනෙන් බැංකුවක බැලන්ස් ෂීට් එකේ 99%ක්ම කවර් වෙනවා. right. බොහොම ඉම්මැටීරියල් ප්‍රමාණයක් තමයි මේ ඉතුරු වෙන්නේ. ඔය දේපල පෙරියත උපකරණ වගේ මූල්‍ය වත්කම් නොවන ගොඩට වැටෙන්නේ. එතකොට පළවෙනි කැටගරි එක තමයි මූල්‍ය වත්කම් වල debt instrument කියලා කියන්නේ ණය උපකරණ. එතකොට මේ වචන වලට එච්චර බය වෙන්න එපා. ණය උපකරණ කියලා කියන්නේ ඇත්තටම ණය සහ අතිකාරම් කියන එක. එතකොට ණය සහ අතිකාරම් ගොඩට වැටෙනවා එකක් අපි ලබා දුන්නු ණය, දෙවෙනි එක වැටෙනවා ශ්‍රී ලංකා මහ බැංකුව විසින් නිකුත් කළා අපි මිලදීගෙන තියෙන භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම්කර. එතකොට මේකේ තියෙන පොදු ලක්ෂණය තමයි අපි මේවා තියාගෙන ඉන්නවා මොනකටද මේක තියාගෙන ඉන්නේ ගිවිසුම ප්‍රකාරව අපිට මුදල් ලබා ගැනීමට. ගිවිසුම ප්‍රකාරව අපිට මුදල් ලබා ගැනීමට ගිවිසුමේ තියෙනවා මෙන්න මෙච්චර මුල් මුදලක් මෙච්චර පොලියක් එක්ක අපිට මුදල් ගෙවන්න ඕනේ කියලා. එතන මේකේ පොදු ලක්ෂණය තමයි ඒක මේවා අපි හෝල් කරන් ඉන්නේ ගිවිසුම්ගත මුදල් ප්‍රවාහ ලබා ගැනීම සඳහා. ඊළඟට දෙවෙනි මූල්‍ය වත්කම් කැටගරි එක තමයි ඩෙරිවේටිව්ස් එහෙම නැත්නම් අපි කියන ව්‍යුත්පන්න මූල්‍ය උපකරණ කියලා. එතකොට මේවා හොඳට මතක තියාගන්න මේවේ තියෙන ප්‍රධාන ලක්ෂණය තමයි මේකේ ඉන්වොල්ව්මන්ට් එක වෙන්නේ අනිවාර්යයෙන්ම ෆියුචර් ඩේට් එක. ෆියුචර් ඩේට් එකේදී තමයි අපිට මේක ගෙවන්න හෝ එමෙන්ට ලැබෙන්නේ හැම එකම වෙන්නේ. ඊළඟට මේ ට්‍රාන්සැක්ෂන් එක වෙන දවසේදී අපිට කෑෂ් ඇතුළට එන්නේවත් කෑෂ් යන්නේවත් නැහැ. තුන්වෙනි එක මේ හැම එකේම අපිට වෙන ලාභය හෝ අලාභය තීරණය කරන්නේ බාහිර සාධක තමයි තීරණය කරන්නේ. එතන මේකට උදාහරණ තමයි අපි කිව්වේ ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට් එකක් නැත්නම් ඉදිරි විනිමය ගිවිසුමක්. එතකොට මම උදාහරණයක් ඇතිවම පැහැදිලි කරා ඔයගොල්ලන්ට ගිය සතියේ අපි ජපානයෙන් වාහනයක් ගෙන්නනවා නම් අද නම් ඉන්නේ අපිට ඕනේ මාසෙකට පස්සේ නම් යෙන් හිතන්නකො මිලියන 2ක්. ඒතර අද යෙන් රේට් එක 1.7 නම් රුපියල් 1.7ක් ගෙවන්න ඕනේ එක යෙන් එකක් ගන්න. එහෙමනම් මොකද කරන්න ඕනේ කියලා. ඒකට වෙනි අවස්ථාවක අපිට ඔප්ෂන් දෙකක් තියෙනවා. එකක් තමයි මාසෙකට පස්සේ යෙන් රේට් එක බලලා ওই ගණදෙනුව පියවන්න. ඒකට කෙනෙක් කැමති නැත්නම් එහෙම රිස්ක් එකක් ගන්න ඔය එක්ස්චේන්ජ් රේට් කියන ඒවා එක දවසක එකක් තියෙනවා තව දවසක තව එකක් තියෙනවා බාහිර සාධක ගොඩක් මත තමයි ඒවා ඩිපෙන්ඩ් වෙන්නේ. දැන් සමහරවිට එකපාරටම ජපානයේ මොකක් හරි කරදරයක් වුණොත් මොකක් හරි ගැටලුවක් මතුවුනොත් එහෙම යෙන් එක වැඩි වෙන්න පුළුවන්. නැත්නම් අඩු වෙන්නත් පුළුවන්. දෙපැත්තටම වෙන්න පුළුවන්. ඒකට එවැනි අවස්ථාවක එහෙම එක්ස්චේන්ජ් රිස්ක් එක ගන්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් එයාට පුළුවන් ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට් එකක් ගන්න බැංකුවක් එක්ක. ඒතර අද 1.70 නම් බැංකුව කියනවා වට මාසයකට පස්සේ බැංකුවත් යම් මාජින් එකක් තියාගෙන අපි වට 1.80ට දෙනවා කියලා යෙන් එකක් මාසයකට පස්සේ. එතෙන්දි පාර්ශවයන් දෙකම එකග වෙනවා මාසයකට පස්සේ යෙන් මිලියන 2ක් 1.80 ගානේ මිලදී ගන්න. එතකොට මාසයකට පස්සේ යෙන් එක රුපියල් 2 වුණත් 2.50 වුණත් එහෙම නැත්නම් 1.60 වුණත් බැංකුව බැඳිලා ඉන්නවා යෙන් මිලියන 2ක් 1.80 ගානේ ගෙවන්න කස්ටමර් බැඳිලා ඉන්නවා 1.80 ගානේ යෙන් මිලියන 2ක් මිලදී ගන්න. ඒතර ඒක තමයි ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට් එක කියලා කියන්නේ. ඒ වගේ ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට්ස් තියෙනවා නම් ඒවේ
ඒවා අනිවාර්යයෙන්ම හැම balance sheet date එකකින් date එකටම අපි revalue කරලා බලන්න ඕනේ අපිට ලාභද පාඩුද කියලා. මොකද බැංකුවක් හැටියට දැන් අපි දන්නවා අපි already committed මේකට. ඒකට actual market rate එකත් එක්ක compare කරලා අපි මේ කරලා තියෙන transaction එක ලාභද පාඩුද කියලා බලන්න ඕනේ. ඒත් ඒ වේගෙන් ඇති වෙනවා ලාභ නම් අපිට වත්කම් ඇති වෙනවා, අලාභ නම් අපිට වගකීම් ඇති වෙනවා. ඒක තමයි මේ කතා කරන්නේ මූල්‍ය වත්කම් හෝ මූල්‍ය වගකීම් ඇති වෙන්න පුළුවන් අපිට ලාභ නම් මූල්‍ය වත්කම් හැටියට ව්‍යුත්පන්න මූල්‍ය උපකරණ හැටියට මෙතනට එනවා. right දරෝගල විභාගයේ පැත්තෙන් ඒක එච්චර ලොකු බලපෑමක් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් බැංකුවක වැඩ කරනවා නම් ඒ පිළිබඳ අවබෝධයක් ලබා ගැනීම අවශ්‍ය වෙනවා. අවසාන මූල්‍ය වත්කම් කැටගරි එක තමයි අපි වෙනත් ආයතනයක අපේ පරිපාලිත සමාගමක් හෝ ආශ්‍රිත සමාගමක් එහෙම නැත්නම් අපි කියන සබ්සිඩියරි හෝ ඇසෝසියේට් කම්පැනි එකක් නොවන තැනක අපි කොටස් වල ආයෝජනය කරාම ඒකත් අපේ මූල්‍යවත්කමක් වෙනවා. ඒතර බැංකුවක තියෙන බැලන්ස් ෂීට් එකේ මූල්‍යවත්කම් වලින් මම හිතන්නේ 99%ක්ම කව වෙනවා ওই පළවෙනි කැටගරි එකකින්. debt instrument කියන එක ටික එකතු කරාම අපිට මූල්‍යවත්කම් වලින් 99%ක්ම කව කරගන්න පුළුවන්. right අතට මේවා කොහොමද කැටගරයිස් කරන්නේ අර වර්ග තුනට කියන එක තමයි ඊළඟට අපි කතා කරන්නේ. අපි දැන් ණය උපකරණ ගත්තොත් එහෙම නිකන් හරි ණය උපකරණයක් අරගෙන තියනවා නම් අපි ණය උපකරණේ අරගෙන තියෙන්නේ දිගටම අපේ මුදල් ප්‍රවාහ ලබා ගැනීම ගිවිසුම් ගත ප්‍රකාරව මුදල් ප්‍රවාහ ලබා ගැනීමට නම් එවැනි ණය උපකරණ අපි අනිවාර්යයෙන්ම කැටගරයිස් කරන්න ඕනේ. පළවෙනි කැටගරි කියන්නේ තුන්වෙනි කැටගරි එක මම ඉගෙන ගන්නපු ඒ තමයි ක්‍රමක්ෂය පිරිවේට දැක්වෙන මූල්‍යවත්කම් කියන ගොඩට ක්‍රමක්ෂය පිරිවේට දැක්වෙන මූල්‍යවත්කම් කියන ගොඩට තමයි අපි කැටගරයිස් කරන්න ඕනේ. මොකද ඒකට හේතුව අපි එතෙන්දි බලාපොරොත්තු තමයි මේ මූල්‍යවත්කම දිගටම contractual cash flows එහෙම නැත්නම් ගිවිසුම්ගත ප්‍රකාරව මුදල් ලබා ගැනීමට හැකිවන පරිදි දිගටම රඳවා ගැනීමට. එතකොට එවැනි මේ ණය උපකරණ ගොඩට වෙන්න එක්සැම්පල්ස් තමයි මම දාලා තියෙන්නේ. මේ බල්ක් එකේ එන්නේ අපේ ණය සහතිකාරම් වල ඒකේ වෙන අර ඉතුරු කැටගරිස් වලට අපිට කැටගරයිස් කරන්න බෑ. හේතුව තමයි ඒවා අපි මේ විකුණන්නේ නැහැ. ණය උපකරණ ඊළඟ ඕගොල්ලෝ ලක්ෂණ බැලුවොත් එහෙම හැම වෙලාවෙම විකුණන්න කියන තැනට ඒ ණය මේ බැංකුවක් විසින් ලබා දීලා තියෙන ණය සහ අතිකාරම් තව කෙනෙකුට විකුණන්න බෑ. ඒක නිසා අපිට අනිවාර්යයෙන්ම තියෙන එකම ඔප්ෂන් එක තමයි ක්‍රමක්ෂයේ පිරිවැයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට ඒක පෙන්වන එක. right ඊට අමතරව අපි treasury bills හෝ treasury bonds අරගෙන තියෙනවා නම් භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කර අරගෙන තියෙනවා නම් දිගටම අතේ තියාගෙන ඉන්න විකුණන්නේ නැතුව අතේ තියාගෙන ඉන්න එහෙම නැත්නම් පරිණතය වෙනකන් තියාගෙන ඉන්න එවැනි භාණ්ඩාගාර බිල්පත් සහ බැඳුම් කරත් වැටෙන්නේ මෙන්න මේ පළවෙනි කැටගරි එකට. ඒ කියන්නේ ක්‍රමක්ෂයේ පිරිවැයට දැක්වෙන මූල්‍ය උපකරණ කියන ගොඩට තමයි ඒකත් වැටෙන්නේ. ක්‍රමක්ෂයේ පිරිවැයට දැක්වෙන මූල්‍ය උපකරණ කියන ගොඩට තමයි ඒකත් වැටෙන්නේ. right ඊළඟ දෙවෙනි ඊළඟ කැටගරිස් වලට වැටෙනවා අපි බලමු. නිකන් හරි මොකක් හරි ණය උපකරණයක් අරගෙන තියෙනවා නම් නිකන් හරි ඒකේ purpose එක තමයි අපි contractual cash flows එහෙම නැත්නම් ගිවිසුම අනුව අපිට මුදල් ප්‍රවාහ ලබා ගැනීමටත් එහෙම නැත්නම් කවදා හරි දවසක ඒ වත්කම විකුණන්නත් ඒතර purposes දෙකම තියෙනවා. එක්කෝ අපි ගාව තියාගෙන ඉන්නවා contractual cash flows එහෙම නැත්නම් ගිවිසුම්ගත ප්‍රකාරව අපිට මුදල් ලබා ගැනීමට. එහෙම නැත්නම් කවදා හරි දවසක විකුණන්න. ඒතර දැන් අපි මම අර කලින් කිව්ව මේකෙදි මම කියන්නේ ණය සහ අතිකාරම් අපිට අනිත් කැටගරි එකට දාන්න බෑ කියලා. ඒතර මේ කැටගරි එකට දාන්න බැරි හේතුව තමයි ණය සහ අතිකාරම් අපිට කවදාවත් විකුණන්න බෑ. right එහෙම හේතුවක් නැති නිසා තමයි අපි පළවෙනි කැටගරි එකට දාන්නේ. හැබැයි treasury bills bonds ගත්තාම නැත්නම් භාණ්ඩාගාර බිල්පත් භාණ්ඩාගාර බැඳුම් කරගත්තාම එහෙම purpose එකක් තියෙන්න පුළුවන්. එතකොට එහෙම purpose එකක් ඇතුව නම් ගන්න අපි භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කර ඒව මේ දෙවෙනි කැටගරි එකට දාන්න පුළුවන්. right එතකොට ඔයගොල්ලෝ ගත්තොත් එහෙම එතකොට ඒ භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කර එක්ක අපි දිගටම තියාගෙන ඉන්නවා අවශ්‍ය වුණොත් විකුණනවා. right කියන concept එකට එන්න පුළුවන්.
right? එතකොට ඒක අනිවාර්යයෙන්ම වැටෙන්න ඕනේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය උපකරණයක් හැටියට. ඊළඟට අවසාන කැටගරි එක පළවෙනි පර්පස් එකටත් නෙමෙයි දෙවෙනි පර්පස් එකටත් නෙමෙයි නම් අපි අරගෙන තියෙන යම් ණය උපකරණයක් ඒක තුන්වෙනි කැටගරි එකට දාන්න ඕනේ. ඒතකොට ඒ තුන්වෙනි පර්පස් එක වෙන්නේ විකුණන්නම ගත්ත ඒවා. right? ඒතකොට අපි එක්කෝ දිගටම රඳවාගෙන ඉන්නත් නෙමෙයි නම් ගත්තේ. රඳවාගෙන ඉඳලා අවශ්‍ය දවසක විකුණන්නත් නම් ගත්තේ. ඒ දෙකම නෙමෙයි නම් තියෙන්නේ. එහෙනම් අරගෙනම තියෙන්නේ විකුණන්න. right? තුන්වෙනි කැටගරි එකකින් කතා කරන්නේ විකුණන්නම ගත්ත ණය උපකරණ තියෙනවා. ඒතකොට ඒකටත් ඔය ගොඩක් වෙලාවට වැටෙන්නේ treasury bills සහ treasury bonds විතරයි. මොකද අපි ණය සහ අතිකාරම් වගේ දේවල් අපිට විකුණන්න බැරි නිසා. ඒතකොට ඒ පර්පස් එකට නම් ගත්තේ විකුණන්නම නම් ගත්තේ ඒ වගේ ණය උපකරණ අපිට මේ තුන්වෙනි කැටගරි අපි දැන් කලින් කිව්ව version එකේ නම් පළවෙනි කැටගරි එක ඒ තමයි ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය උපකරණ කියන ගොඩට දාගන්න පුළුවන්. right? දැන් මේකේ ඔයගොල්ලන්ට ඔප්ෂන් එකක් නැහැ ණය සහ අත්තිකාරම් සම්බන්ධයෙන් ඒක අනිවාර්යයෙන්ම මේ ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට හඳුනා ගන්න ඕනෙමයි. හේතුව ඒක අපිට විකුණන්න බැරි නිසා. ඊළඟට දෙවෙනි කොටස ගත්තොත් එහෙම බල්ක් එකේ තියෙන ඒ තමයි treasury bills සහ treasury bonds කියන ඒව ගත්තොත් එහෙම භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කර කියන ඒවා ගත්තොත් එහෙම ඒවා අපිට ඔප්ෂන් තුනක් තියෙනවා. මේ තුනටම කැටගරයිස් කරන්න පුළුවන්. එතකොට අපි භාණ්ඩාගාර බිල්පත් භාණ්ඩාගාර බැඳුම් කර ගත්තාම ගන්න වෙලාවේදී තීරණය කරන්න ඕනේ ඒ ගත්ත භාණ්ඩාගාර බිල්පත් සහ බැඳුම් කර අපි තියාගෙන ඉන්නවද දිගටම. එතකොට එහෙමනම් ඉන්ටෙන්ෂන් එක අපිට පුළුවන් පළවෙනි කැටගරි එකට මේක කැටගරයිස් කරන්න. ඒ කියන්නේ ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට දාන්න පුළුවන්. නිකන් හරි භාණ්ඩාගාර බිල්පත් සහ භාණ්ඩාගාර බැඳුම් කර ගත්තෙම විකුණන්නම නම් ඒවත් තියාගෙන ඉන්නෙම නේ අපි ගත්තෙම විකුණන්න නම් අපිට වෙන ඔප්ෂන් එකක් නැහැ. අපි දාන්න තියෙන තුන්වෙනි තැනට මේ graph මේ ටේබල් එකේ තියෙන තුන්වෙනි කැටගරි එකේ තමයි ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට පෙන්වන්න පුළුවන්. හැබැයි අපි අරගෙන තිනව නම් භාණ්ඩාගාර බිල්පත භාණ්ඩාගාර බැඳුම් කරයක් අපි තියාගෙනත් ඉන්නවා විකුණන්න නැතුව. හැබැයි කවදා හරි දවසක විකුණනවා. එහෙම ඉන්ටෙන්ෂන් එකක් තියෙනවා නම් අපිට ඔය මැද්දේ තියෙන කැටගරි එකට ඒක තමයි වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට කැටගරයිස් කරන්න පුළුවන්. ඒතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ කැටගරීස් තුනක් දීලා තින්නේ ඇයි අපිට ඕක දෙකක් තිබ්බනම් එහෙම නැත්නම් මේක වඩා හොඳම කැටගරි එක තමයි මේ මැද්දේ තියෙන එක කියලා. ඒකෙත් වාසි අවාසි තියෙනවා. දැන් ඔයගොල්ලෝ කල්පනා කරලා බැලුවොත් එහෙම පළවෙනි කැටගරි එක ගත්තොත් එහෙම ඒකේ දාලා තියෙනේම අපි විකුණන්නේ නැහැ. right? ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන භාණ්ඩාගාර බිල්පත් අපි විකුණන්නේ නැහැ. හැබැයි දෙවෙනි කැටගරි එකට දාලා තියෙන භාණ්ඩාගාර බිල්පත් අපිට ඕනනම් පුළුවන් තියාගෙන ඉන්නත් පුළුවන් විකුණන්නත් පුළුවන්. තුන්වෙනි කැටගරි එකේ තියෙන ඒවා අපිට ඕන වෙලාවක විකුණන්නම තමයි අරගෙන තියෙන්නේ. හැබැයි ඔය කැටගරීස් අන්තිම දෙක ගත්තොත් ඒව පෙන්වන්න ඕනේ සාධාරණ අගයට. සාධාරණ අගයට කියන්නේ වෙළඳපොළ මිලට. ඒතර වෙළඳපොළ මිල ඉහළ පහළ යනකොට ඒවේ බලපෑම දෙවෙනි කැටගරි එකේ නම් තියෙන්නේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයට. තුන්වෙනි කැටගරි එකේ අනිවාර්යයෙන්ම ලාභ ගිණුමට හිට් එක එනවා. අලාභයක් ආවොත් ඒ. right? ඊට අමතරව කවදා හරි දවසක මේ භාණ්ඩාගාර බිල්පත්ව බැඳුම් කර දෙවෙනි කැටගරි එකට දැම්මත් ඒක කවදා හරි දවසක විකුණුවොත් ඒකෙන් එන ලාභ හෝ අලාභ අනිවාර්යෙන් අපි ලාභ ගිණුමේ හඳුනා ගන්න ඕනේ. ඒකට අපිට මග හරින්න බෑ. ඔයගොල්ලන්ට මතක නම් ගිය සතින් මම කතා කරනකොට කිව්වා ණය උපකරණයක් අපි කැටගරයිස් කරලා තියෙනවා නම් වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට ඒක කවදා හරි දවසක අර අපි ඔයගොල්ලන්ට මතක නම් වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයේ කෑලි දෙකක් තියෙනවා. ලාභ ගිණුමට නැවත වර්ග කරනු ඒවා ලාභ ගිණුමට නැවත වර්ග නොකරනු ඒවා කියලා. ඒතර වර්ග කරනු ලබන එකට වැටෙන්නේ මෙන්න මේ જાති ඒවා. මොන જાති ඒවද? භාණ්ඩාගාර බිල්පත් හෝ භාණ්ඩාගාර බැඳුම් කර. එහෙම නැත්නම් ණය උපකරණ අපි කැටගරයිස් කරලා තියෙනවා නම් වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන වත්කමක් හැටියට එවැනි වත්කමක් විකුණපු දවසට අනිවාර්යයෙන්ම ඒකේ එන ලාභය හෝ අලාභය අපි ගෙනහිලා
පෙන්වන්න ඕනේ ආදායම් ප්‍රකාශයේ. හැබැයි සාධාරණ අගය වෙනස් වෙනවා නම් බැලන්ස් ෂීට් එකකින් බැලන්ස් ෂීට් ඩේට් එකට සාධාරණ අගය වෙනස් වීම අපි හඳුනා ගන්න ඕනේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයේ. පටලව ගන්න එපා. right? මම කතා කරන්නේ ඒ අපි වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන වත්කමක් කවදා හරි දවසක විකුණුවොත් ඇතිවන ලාභය හෝ අලාභය ගෙනිහිල්ලා දාන්න ඕනේ ආදායම් ප්‍රකාශයට. හැබැයි එවැනි වත්කමක් බැලන්ස් ෂීට් ඩේට් එකේ ඉඳලා අනිත් බැලන්ස් ෂීට් එකට වෙනස් වෙනකොට සාධාරණ අගයේ වෙනස් වීම නිසා ඇතිවන ලාභ ගෙනියන්න ඕනේ නෑ ආදායම් ප්‍රකාශයට. ඒක ගෙනියන්න ඕනේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයටමයි. right? මම හිතනවා පැහැදිලි කියලා. ඊළඟට මේ ඩෙරිවේටිව් ඉන්ස්ට්‍රුමන්ට් එහෙම නැත්නම් අපි කියනවා ව්‍යුත්පන්න මූල්‍ය උපකරණ ගත්තාම ඒකේ කිසිම ඔප්ෂන් එකක් දීලා නැහැ. ඒවා අපි අනිවාර්යයෙන්ම පෙන්වන්න ඕනේ ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන වත්කම් හැටියට. ඊළඟට අවසාන කැටගරි එක ගත්තාම අපිට අපි ස්කන්ධ උපකරණ වල ආයෝජනය කරනවා නේ. එහෙම නැත්නම් අපි කියනවා කොටස් ආයෝජනය කරනවා නම් අපේ පරිපාලිත සමාගමක් හෝ ආශ්‍රිත සමාගමකට නොවන තැනක කොටස් ආයෝජනය කරන ඔප්ෂන් දෙකක් දීලා තිනවා. එක්කෝ ඒවා අපිට හඳුනා ගන්න පුළුවන් ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට. එහෙම හඳුනාගත්තොත් හැම වෙලාවෙම සාධාරණ අගය වෙනස් වීම අනිවාර්යයෙන්ම ආදායම් ප්‍රකාශය හඳුනා ගන්න ඕනේ. එතකොට ඒවා අනිවාර්යයෙන්ම අපි මේ විකුණන්න ගත්තේ ඒවා. දෙවෙනි ඔප්ෂන් එක තමයි අපිට පුළුවන් ඒ වගේ කොටස් ආයෝජනය කරලා තියෙනවා නම් ඒක වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කමක් හැටියට හඳුනා ගන්න. එතකොට ඔය කැටගරිස් දෙකේ වෙනස තමයි කවදා හරි දවසක ඔය වත්කම් જાතිය මේ කොටස් ආයෝජන ගත්තාම මේවා විකුණුවොත් පළවෙනි කැටගරි එකේ දී එවැනි වත්කමක් විකුණුවොත් දෙන ලාභය හෝ අලාභය අපිට ආදායම් ප්‍රකාශය හඳුනා ගන්න වෙනවා. හැබැයි දෙවෙනි කැටගරි එකේ ඔප්ෂන් එකක් නැහැ. ආදායම් ප්‍රකාශය හඳුනා ගන්න බෑ. ඒවා විකුණුවත් අපි හඳුනා ගන්න ඕනේ එළියෙම අපේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය ඒක හරහා හිමිකම් වෙනස් වීම ප්‍රකාශයට තමයි ගෙනියන්න ඕනේ. වෙන විකල්පයක් නැහැ ඒකට. මම ආයි ඇවිල්ලා සමරයිස් කරොත් එහෙම වත්කම් අපිට ಜಾති තුනකට හඳුනා ගන්න ඕනේ. ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම්. ඒවා දැක්වෙන්න ඕනේ හැම වෙලාවෙම බැලන්ස් ෂීට් ඩේට් එකට සාධාරණ අගයට. සාධාරණ අගයේ වෙනස් වීම නිසා ඇතිවන ලාභ හෝ අලාභ ගෙනියන්න ඕනේ ආදායම් ප්‍රකාශයට. ඊළඟට දෙවෙනි කැටගරි එක තමයි වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වත්කම්. ඒවා පෙන්වන්න ඕනේ සාධාරණ අගයට. ඒවා නිසා ඇතිවන ලාභ හෝ අලාභ ගෙනිහිල්ලා අපි හඳුනා ගන්න ඕනේ වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය. ඊළඟට තමයි ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍යවත්කම්. ඒවා හඳුනා ගන්න ඕනේ ක්‍රමක්ෂය පිරිවැයට. ඒකෙදි අපි ක්‍රමක්ෂය පිරිවැයට හඳුනා ගන්න මූල්‍යවත්කම් වෙනුවෙන් අපි ගණනය කරන්නේ හානි කරන ලාභ ඒවා එහෙම නැත්නම් මේ අපහායනේ හානි ලාභ හෝ අලාභ තමයි අපි හඳුනාගන්නේ. ඒවා ආදායම් ප්‍රකාශය හඳුනා ගන්න ඕනේ. මූල්‍ය වගකීම් කැලි දෙකයි ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍ය වගකීම්. ඒවා සාධාරණ අගයට සහ සාධාරණ අගයේ වෙනස් වීම ආදායම් ප්‍රකාශය හඳුනා ගන්න ඕනේ. අනිකුත් මූල්‍ය වගකීම් ක්‍රමක්ෂය පිරිවැයට හඳුනා ගන්න ඕනේ. right. එතකොට අපි මේකත් අපි ගිය සතියේ කතා කරා ඊට කලිනුත් කතා කරලා තියෙනවා අපේ හානි කරන ලාභ ගණනය කිරීම කොටස් දෙකයි තනි ලෙස සැලකිය යුතු ණය සඳහා හානි කරන ලාභ සහ සමූහ හානි කරන ලාභ සමූහ ණය වෙනුවෙන් හානි කරන ලාභ ගණනය කිරීම. මේක මම විස්තර කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලන්ට මම විස්තර කරා කීප සැරයක්ම මේ 2012ට කලින් තිබ්බ තත්ත්වයේ දැන් තත්ත්වේ මහා බැංකු ප්‍රතිපාදනයි අලුත් අපේ ඉදිරිපත් කරපු මූල්‍ය වාර්තාකරණ ප්‍රමිතාංක 9 විධිවිධාන අනුව කොහොමද ප්‍රොවිෂන්ස් ගැලපෙන්නේ කියලා මේ තියෙන්නේ පරණ විදියට. ඒතර හානි කරන ලාභ ගණනය කිරීම ප්‍රධාන කොටස් දෙකයි. තනි ලෙස සැලකිය යුතු ණය සඳහා හානි කරන ලාභ වෙන් කිරීම. එහෙම නැත්නම් සමස්ත හානි කරන ලාභ වෙන් කිරීම. තනි ලෙස ණය සඳහා හානි කරන ලාභ වෙන් කිරීම අපි පැහැදිලි කරගත්තා. ඔයගොල්ලන්ට මතක නම් ඉස්ලාම ලෝන් පෝර්ට්ෆෝලියෝ එක අරගෙන අපි ඒකට threshold එකක් දාලා ඒකට වඩා වැඩි ණය එක ගොඩකට දානවා. ඒකට වඩා ඒ ණය සීමාවට වඩා අඩු ණය අනිත් ගොඩට දානවා. දැන් ණය සීමාවට වඩා අඩු ණය ඔක්කොම වැටෙන්නේ සමූහ හානි කරන ලාභ කියන කැටගරි එකට. වැඩි ණය තමයි අපි තනි ලෙස සැලකිය යුතු ණය වෙනුවෙන් හානි කරන ලාභ ප්‍රොසෙස් එක ඉස්සරහට අරගෙන යන්නේ.
එතකොට ඊළඟට අපි ණය ලබා දුන්න බ්‍රාන්ච් මැනේජර් එහෙම නැත්නම් රීජනල් රිලේෂන්ෂිප් මැනේජර් අපි හොයා ගන්නවා. එයාට අපි ප්‍රශ්නාවලියක් යොමු කරනවා. ඒ ප්‍රශ්නාවලියේ ප්‍රශ්න 15ක් 20ක් වගේ තියෙනවා. බැංකුවෙන් බැංකුවට එක වෙනස් වෙනවා. ඒකෙදි අහන්නේ Taman ණය ලබා දුන්න මේ ගනුදෙනුකරු නෙගටිව් ප්‍රශ්න අහන්නේ ඉදිරියේදී ඩිෆෝල්ට් වෙන්න පුළුවන්ද බැයිද කියලා. එතකොට හැම ප්‍රශ්නයකටම උත්තරේ නෝ නම් ඒ කියන්නේ නෙගටිව් ප්‍රශ්න අහන්නේ හැම එකටම නෑ කියලා නම් උත්තර ලැබෙන්නේ. ඒ මේගොල්ලෝ තනි ලෙස සැලකිය යුතු ණය හැටියට ගත්තත් අපි කට්ටියව දානවා. මොකද ඒගොල්ලෝගේ කිසිම හානි කරන අලාභ වෙනුවෙන් කිසිම එවිඩන්ස් එකක් නැති නිසා ඒගොල්ලෝ දානවා සමූහ හානි කරන අලාභ ගොඩට. නිකන් හරි එක ප්‍රශ්නයකට හරි yes කියලා උත්තරයක් ලැබුණොත් අපි තනි ලෙස සැලකිය යුතු ණය ඊළඟ process එකේ ඊළඟ step එකට අරගෙන යනවා. ඒ තමයි ඒ අදාළ branch manager හරි relationship manager අපි කියනවා එයා වෙනුවෙන් ඒ ගනුදෙනුකරු වෙනුවෙන් cash flow prediction එකක් කරන්න කියලා ණය ගෙවන්නේ කොහොමද කියලා. ඒතර cash flow prediction එකක් කරාම ඒ අපිට දැනට තියෙන එක පැත්තක ණය අදාළ ගනුදෙනුකරුවෙන් අපිට හම්බෙන්න ඕන මුල් මුදල සහ පොලිය අනිත් පැත්තෙන් cash flows වල අද වටිනාකම ගණනය කරන්න ඕනේ. present value එක ගණනය කරන්න ඕනේ. ඒක ලැබෙනවා present value එක ගණනය කිරීම එක මේ method එකකට system එකක තියෙන්න ඕනේ present value ගණනය කිරීම තියෙනවා. ඒ දෙක compare කරලා නිකන් හරි ගනුදෙනුකරුගෙන් අපිට ලැබෙන්න ඕනේ වටිනාකමට වඩා වැඩි නම් අනාගත මුදල් ප්‍රවාහවල අද වටිනාකම ඒත් අපිට තනි ලෙස හානි කරන ලාභ කරන්න බෑ. ඒ නිසා එවැනි ගනුදෙනුකරුවොත් අපි දානවා සමූහ හානි කරන ලාභ ගොඩට. නිකන් හරි outstanding amount එකට වඩා අපිට ලැබෙන මුදල් ප්‍රවාහවල අද වටිනාකම අඩු නම් අපි අදාළ වෙනස තනි ලෙස සැලකිය යුතු ණය වෙනුවෙන් හානි කරන ලාභ වෙන් කිරීමක් හැටියට වෙන් කිරීම කරන්න අවශ්‍ය වෙනවා. right. ඊළඟට එතන උතන්දී ඔයගොල්ලෝ අපි කතා කරපු නැති දේ තමයි සමූහ හානි කරන ලාභ ගණනය කරන්නේ කොහොමද කියන එක අපි ගියසති කතා කරා මම දැන් කතා කරේ නැහැ කියලා. ඒතර සමූහ හානි කරන ලාභයට කොටස් තුනකින් අපිට කස්ටමර්ස්ට ලැබෙනවා. එකක් තමයි අපි තෝරගත්ත ණය සීමාවට අඩු ගනුදෙනුකරුවෝ. දෙවෙනි එක තෝරගත්ත ණය සීමාවට වැඩි. හැබැයි කිසිම ණය ගෙවීම පැහැරීම සම්බන්ධ කිසිම ගැටලුවක් නැති ගනුදෙනුකරුවන්ගේ ණය ඊළඟට තෝරගත්ත ණය සීමාවට වඩා වැඩි ණය ගෙවීම සම්බන්ධයෙන් ගැටලු තියෙන හැබැයි අපි මුදල් ප්‍රවාහ ප්‍රෙඩික්ෂන්ස් කරාම outstanding value එකට වඩා අනිවාර්යයෙන්ම වැඩි මුදල් ප්‍රවාහවල අද වටිනාකම. එතකොට කැටගරිස් තුනක් යටතේ සමූහ හානි කරන ලාභ වෙන් කිරීමට කස්ටමර්ස්ලා ඉන්නවා. ඒතර අපි කොහොමද ඒක කරන්නේ? right? ඒතර මේ තියෙන එක කරන විදිය මේ අපි සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම අපි හදා ගන්න ඕනේ හැම ඒ ණය ගනුදෙනුකරුවෙක් වෙනුවෙන්ම outstanding EAD කියලා කියන්නේ exposure default කියලා කියන්නේ ණය ගෙවීම පැහැරන අවස්ථාවේදී අපිට ලැබෙන්න තියෙන මුදල ඒ කියන්නේ basically ඒක කතා කරන්නේ outstanding amount එක. හැබැයි සමහර ඒවල අපි ඊට වඩා එහාට ගිහිල්ලා දැන් ණය මුදලක් නම් ගත්තොත් ඒකට එහෙම කරන්න පුළුවන්. නමුත් අපි OD එකක් වගේ ගත්තොත් ඒකේ limit එකම තමයි මෙතනදී ගන්නෙ. මොකද එයා default එකකදී අපි මෙතන කතා කරන්නේ default එකකදී එයාගේ outstanding වෙන මුදල. එතකොට OD limit එකක් එයාට තව තියෙනවා නම් දැනට මිලියන 10ක ලිමිට් එකකින් එයා මිලියන 1 නම් පාවිච්චි කරලා තියෙන්නේ. අපි මෙතන EAD කියලා ගන්නකොට ගන්න මිලියන 10 හේතුව ඉතුරු 9ත් අනිවාර්යෙන් එයා පාවිච්චි කරන නිසා ඩිෆෝල්ට් එකකදී. ඒතර probability at default කියලා කියන්නේ අදාළ ගනුදෙනුකරු ණය ගෙවීම පැහැරීමට ඇති සම්භාවිතාවය. එතකොට දැනට හොඳ කැටගරි එකේ නම් ඉන්නේ ක්‍රියාකාරී ණය ගොඩ නම් ඉන්නේ සමහර වෙලාවට එයා ණය ගෙවීම පැහැරීමේ සම්භාවිතාවය 10%ක් වෙන්න පුළුවන්. 5% වෙන්න පුළුවන්. නමුත් එයා NPL ගොඩේ නම් ඉන්නේ අනිවාර්යෙන් 100%ක් කියලා අපිට ගන්න වෙනවා. දැනට මෙයා පැහැර හැරෙන තියෙන නිසා. right? එතකොට PD කියන එක mathematical models වලින් හදන්නේ. ඒක product එකකින් product එකට තමයි දැනට ගොඩක් බැංකු හදන්නේ. එතකොට housing loan වලට PD එකක් තියෙනවා. ඊළඟට leasing වලට තියෙනවා. ඒ වගේ credit card වලට තියෙනවා. term loan වලට තියෙනවා. OD වලට තියෙනවා. එතකොට historical data අපි අරගෙන ඉවරලා අවුරුදු 5ක විතර වගේ PD calculation එකක් කරන්න ඕනේ. ඒක ගණිතමය මොඩල් භාවිතා කරලා තමයි අදාළ calculation එක කරන්න ඕනේ. LGD කියලා මම ගිය සතිය පැහැදිලි කරා ණය ගෙවීම පැහැර හැරි පුද්ගලයෙක් ගත්තාම ඒ පුද්ගලයාගේ recovery අපි කරන්න ගියාම recovery කරාට පස්සේ අපිට කොච්චරක් loss වෙනවද කියලා. දැන් හිතන්නකෝ housing loan එකක් දීලා තිනවා මිලියන 10ක
අපි housing loan එක එයා ගෙවීම පැහැරහැල්ල ඉවරයි. අපි ඒක recover කරන්න ගියාම අපිට recover කරන්න වෙන්නේ මිලියන 10 මිලියන 9ක් විතරයි. ඒතර 1 මිලියනයක් අපිට loss. ඒතර ඒකේ තේරුම LGD කියලා කියන්නේ 110ක loss එකක් තියෙනවා කියලා. Loss given at a default. ණය ගෙවීම පැහැර හැරෙන අවස්ථාවක් තිබුණොත් එහෙම අපිට ඒ ගනුදෙනු කරුවෙන් කීයක් loss වේද? ඒතර ඒකත් අපි product wise කතා කරන්නේ. ඒතර සාමාන්‍යයෙන් මේ ගත්තොත් එහෙම housing loan වල මේ LGD එක ටිකක් අඩුයි 10 9 ඒ වගේ වෙන්න පුළුවන්. OD වගේ ගත්තොත් එහෙම ඒවට කිසිම security එකක් නැත්තම් මේ LGD සම්පූර්ණයෙන්ම defend වෙන්නේ security එක මත collateral එක මත. security එකක් නැත්තම් LGD කියන එක 100% වෙනවා. දැන් පෝනින් වගේ එකක් ගත්තොත් එimhe LGD ගොඩක් වෙලාවට 0 වෙනවා. හේතුව අපි ආටිකල් එකේ රත්තරන් වල වටිනාකමෙන් අපි දීලා තියෙන්නේ 60ක් 70ක් නම් අපිට සම්පූර්ණ ගානම රිකවර් කරගන්න පුළුවන්. ඒතර පෝනින් වලට ගොඩක් වෙලාවට මේ ඉම්පයර්මන්ට් ප්‍රොවිෂන් එකක් වැටෙන්නේ නැහැ. හේතුව තමයි LGD බිඳුව වෙන. දැන් මේ ඔක්කොම වැඩි කිරීමනේ තියෙන්නේ. ඔයාලට පේනවා වැඩි කිරීමේ එක තැනක LGD බිඳුව කියලා ආවොත් එimhe උත්තරේ බිඳුව වෙනවා. right? යම් මේ අපි දීලා තියෙන ප්‍රොඩක්ට් එකේ LGD 0 වෙනවා නම් අනිවාර්යයෙන්ම ඉම්පයර්මන්ට් ප්‍රොවිෂන් එකක් දාන්න අවශ්‍යතාවයක් නැහැ. ඒතකොට සමහරලාට ෆැසිලිටිස් දීලා තියෙනවා නම් ක්ලීන් විදියට එතන LGD 100%ක් එනවා. ක්ලීන් නම් අපිට රිකවර් කරගන්න විදියක් නැහැ නේ. ඒතකොට 100%ක් එනවා. පර්සනල් ගැරන්ටි එකක් නම් දීලා තියෙන්නේ ගොඩක් වෙලාවට LGD අපි 100%ක් දානවා. ඒතෝ පර්සනල් ගැරන්ටි එකකින් අපිට රිකවර් කරගන්න තියෙන සම්භාවිතාව හරි අඩු වින්දා. අවසාන එක තමයි ඉකොනොමික් ෆැක්ටර් ඇඩ්ජස්ට්මන්ට් කියලා කියන්නේ. එතකොට ඔය පළවෙනි අයිටම තුනම බැංකුවක ඉන්ටර්නලි ඩිසයිඩ් වෙන ඒවා. අවසාන අයිටම් එක කියලා කියන්නේ මැක්‍රෝ පික්චර් එක සැලකිල්ලට අරගෙන අපි වැඩිපුර ප්‍රොවිෂන් එකක් දාන්න ඕනේද කියලා. දැන් උදාහරණයක් ඇරෙන්න බැංකුව පහුගිය ක්වාටර්ස් දෙකේම තමන්ගේ මූල්‍ය ප්‍රකාශ හදද්දී ඔය ඉකොනොමික් ෆැක්ටර් ඇඩ්ජස්ට්මන්ට් එක අනිවාර්යයෙන්ම වැඩි කරන්නේ නැති. සාමාන්‍යයෙන් නෝමල් ඉකොනොමි එකක් නම් තියෙන්නේ 100% තමයි අපි දාන්නේ. 100 දැන් ඉකොනොමි එක ටිකක් වර්ස් වෙගෙන එනවා නම් අපිට පුළුවන් ඔක ප්‍රොවිෂන් එක තව වැඩි කරන්න ඕන නම් ඔඩිටර්ස්ලාත් කියනවා මේ ප්‍රොවිෂන් එක වැඩි කරන්න ඕනේ කියලා කියනවනේ මේ ඉකොනොමි ෆැක්ටර් අපේ ඇතුලේ ඉන්ටර්නල් දේවල් අනුව ඇත්තටම වැඩි ප්‍රොවිෂන් එකක් එන්නේ නැත්නම් ඒ සාධක හොඳ නම් ස්ටෑන්ඩඩ් එකේ කියනවා ආර්ථිකය දිහා බලලා තව ප්‍රොවිෂන් වැඩි කරන්න කියලා. ඒතර ඉකොනොමි ෆැක්ටර් ඇඩ්ජස්ට්මන්ට් කියලා කියන්නේ ආර්ථිකය ටිකක් වර්ස් වෙනවා නම් අපිට පුළුවන් ඔය 100 කියන එක 110 120 වගේ කරලා ප්‍රොවිෂන් එක වැඩි කරන්න. ගොඩක් බැංකු පළවෙනි ක්වාටර් එකයි දෙවෙනි ක්වාටර් එකේදී ඔය ඉකොනොමික් ෆැක්ටර් ඇඩ්ජස්ට්මන්ට් එක ටිකක් වැඩිපුර ගාණක් දාලා වැඩි ප්‍රොවිෂන් එකක් දාන්න සිද්ධ වුණා. හේතුව ආර්ථිකය දැන් මේ තියෙන තත්ත්වය හොඳ නැති නිසා. right. ඒතර ආර්ථිකය හොඳ වෙගෙන එනකොට අපිට ඔය ඉකොනොමික් ෆැක්ටර් ඇඩ්ජස්ට්මන්ට් එක ආයෙ අඩු කරගන්න පුළුවන්. ඒතර මේ තියෙන්නේ එක්සැම්පල් එකක් අරගෙන අපි කොහොමද ඔක කැල්කියුලේට් කරේ කියන එක මම ඒකට වෙලා වැය කරන්න යන්නේ නැහැ. ඊළඟට අපි කතා කරා ස්ටේජ් වයිස් ගත්තොත් එහෙම කොහොමද අපේ ඉම්පයර්මන්ට් එක ගණනය කරන්නේ කියලා. එතකොට දැනට ස්ටෑන්ඩඩ් එකේ කියලා තිනවා හැම ප්‍රොඩක්ට් එකක්ම ස්ටේජස් 3කට කඩන්න කියලා. ඒගොල්ලෝ ස්ටේජ් එක ඩේස් ගන්න කියලා තිනවා. සාමාන්‍යයෙන් ඇග්‍රි වෙච්ච ඩේට් ගන්න තමයි දවස් 30ට වඩා අඩු නම් ඒක ස්ටේජ් 1 ලෝන් එකක් හැටියට. දවස් 90ට වඩා අඩු නම් ස්ටේජ් 2 ලෝන් කැටගරි එක. දවස් 90 සහ දවස් 30ට වඩා වැඩි කියන කැටගරි එක. දවස් 90ට වඩා වැඩි නම් ස්ටේජ් 3. දැන් මෙහෙම ස්ටේජස් කඩලා තියෙන්නේ PD LGD කියන ඒවා විශේෂයෙන්ම PD කියන ඒවා LGD වලටත් වඩා PD කියන එක probability of default කියන එක ණය පැහැරීමට ඇති සම්භාවිතාවය stage 1 loan එක අඩුයි stage 2 loan එක ඊට වඩා වැඩි stage 3 loan එක අනිවාර්යයෙන්ම 100%ක් වෙන්න ඕනේ. දැන් මෙතන 100 දවස් 90කට වැඩි කියලා කියන්නේ NPL නේ. NPL කියලා කියන්නේ ණය ගෙවීම පැහැරහැරලා ඉවරයි. එතකොට ආයි probability එකක් බලන්න දෙන්නේ 100%ක්ම දාන්න වෙනවා අනිවාර්යයෙන්. ඒක නිසා යම් ලෝන් එකක් ස්ටේජ් 3 වලට ආපුවම අනිවාර්යයෙන්ම ඒ ලෝන් එක සම්බන්ධයෙන් අපි PD කියලා එකක් ඇප්ලයි කරනවා නම් ඒක 100%ක්ම විය යුතුයි. right. ඒතර ප්‍රොවිෂන් එක වැඩි කරන්න කලින් නම් මුල් අවස්ථාවවලදී මේ ප්‍රොවිෂන් ට්‍රෙන්ඩ් කිරීමේදී මෙහෙම ස්ටේජ් 1 2 3 කියලා කතාවක් තිබෙන්නේ නැහැ. කොමන්ලි හැමෝටම හැම එකම PD එකක් තිබ්බේ. ඒ අනුව තමයි ප්‍රොවිෂන් එක දැම්මේ. දැන් හැබැයි දවස් ගාන ඇරියස් වෙන එක අනුවත් ස්ටේජස් 3ක් යටතේ ප්‍රොවිෂන් එක දැමීමක් වෙනවා. එතන මේ මම පොඩි උදාහරණයක් අරගෙන කතා කරලා තින්නේ අපි ගත්තොත් එimhe ලීසින් කියන කැටගරි එක ලීසින් වල ටෝටල් එක්ස්පෝෂර් එක තියෙනවා නම් හිතන්නකෝ 35ක් බිලියන
එතකොට බිලියන 35න් ස්ටේජ් 1 ලෝන් වලට අපි ඇප්ලයි කරලා තියෙන 10%ක PD එක. ඒ කියන්නේ දවස් 30ට අඩු ලෝන් ඩිෆෝල්ට් වෙන්න තියෙන සම්භාවිතාව 10%යි. දවස් 30යි 90යි අතර ඒවට අපි PD ඇප්ලයි කරලා තියෙන 30%යි. ඒ කියන්නේ ඒවා ඩිෆෝල්ට් වෙන්න තියෙන සම්භාවිතාව 30%යි කියලා. හැබැයි ස්ටේජ් 3 ලෝන් වලට අපි 100%ම ඇප්ලයි කරලා තියෙනවා. LGD වල වෙනසක් වෙලා නැහැ. තුනේම තියෙන එකම LGD. ඉකොනොමි ෆැක්ටර් ඇඩ්ජස්ට්මන්ට් එක ඕන අපිට 100 කරන්න පුළුවන් ඉකොනොමි එක නෝමල් නම්. හැබැයි දැන් අපි දාලා තියෙන්නේ 110 කියන එක ඉකොනොමි එක ටිකක් හොඳ නැති නිසා. ඒ අනුව ඔයගොල්ලන්ට පේනවා loss rate එක calculate වෙන්නේ PD into LGD into economic factor adjustment. 1.65 ඒ 1.65 වැඩි කරලා 25න් බිලියන provision එක collective impairment provision එක හදනවා 0.41ක් කියලා. ඒතර ඔයගොල්ලන්ට පේනවා සමහර වෙලාවට මේ stage 3 loan 2 billion තිබ්බාට ඒකට අදාළ provision එක අර stage 1 බිලියන 25ක් තියෙන loan වලට සමාන වෙනවා. හේතුව අපි apply කරන PD ප්‍රමාණය වැඩි 100%ක් වැඩි. මොකද ඒකේ loss rate එක වැඩි. දැන් පළවෙනි category එකේ loss rate එක 1.65ක් වෙනකොට අපි 100%ක් apply කරන නිසා තුන්වෙනි category එකේ loan වලට stage 3 වල loan වල ඒවලේ loss rate එක 16.5ක් වෙලා තියෙනවා. right. මේ ටික ඇති මම හිතනවා ඔයගොල්ලන්ට හොඳටම ප්‍රමාණවත් ඔයගොල්ලන්ට මේ දෙයක් ඉගෙන ගැනීම සඳහා දැන් මම ගිය සතියේ හදපු අනිත් ගානට පොඩ්ඩක් කතා කරන්න යනවා. ඒකෙදි ඔයගොල්ලන්ට මතක නම් ගානේ මම වැඩි විස්තර කතා කරන්න යන්නේ නැහැ. ප්‍රධාන වශයෙන් කතා කරන්නේ මෙන්න මේ අලුතෙන් ආපු ගැළපෙළි දෙක. මොකද්ද මේ අලුතෙන් ආපු ගැළපෙළි දෙක? right මෙතන ගැළපෙළි අංක 4 අපි කතා කරා ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන කොටස් ආයෝජන කියලා. right ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන කොටස් ආයෝජන වල වටිනාකම සාධාරණ අගය දැන් කොටසක අගය 200යි කියලා. මෙම කොටස් රුපියල් 150 ගානේ අරගෙන තිනවා කියලා. එතකොට ඔක කිව්ව ගමන් ඔයගොල්ලන්ගේ ඔලුවට යන්න ඕනේ වත්කමක් නිසා වත්කම් ಜಾති තුනක් තියෙනවා. එකක් තමයි ක්‍රමක්ෂය පිරිවැයට දැක්වෙන මූල්‍යවත්කම්, දෙවෙනි එක අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා දැක්වෙන මූල්‍යවත්කම්, අවසාන එක ලාභ ගිණුම හරහා දැක්වෙන සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කම්. දැන් මේකේ පැහැදිලිවම කියනවා මේ වත්කම ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කමක් කියලා. ඒතර ඔළුවට එකපාරටම යන්න ඕනේ හැම වෙලාවෙම මේ වත්කම අපි බැලන්ස් ෂීට් එකේ පෙන්වන්න ඕනේ සාධාරණ අගයට. සාධාරණ අගයේ වෙනස් වීම නිසා ඇති වුණ ලාභ වලාභ කොහෙද පෙන්වන්න ඕනේ? ආදායම් ප්‍රකාශයට. එහෙම නැත්නම් ලාභ ගිණුමට. ලාභ ගිණුමට. right? නොයේ කාරණේ ඔලුවට අනිවාර්යයෙන්ම දාගන්න ඕනේ. right? ඒතර දැන් අපි මේකේ ඇඩ්ජස්ට්මන්ට් එක බලමු කොහොමද අපි හදන්නේ කියලා. දැන් ගත්තොත් එහෙම රුපියල් 150යිනේ ඔරිජිනල් අරන් තියෙන ගාන. දැන් අරන් තියෙන කීයද? දැන් වටිනාකම සාධාරණගේ 200යි. ඒ කියන්නේ අපිට එක කොටසකින් රුපියල් 50ක ලාභයක් ඇති වෙලා තියෙනවා. එක කොටසකින් රුපියල් 50ක ලාභයක් ඇති වෙලා තියෙනවා. ඒතර කොටස් ගාන බලන්න කීයක්ද අරගෙන තියෙන්නේ? බැලන්ස් ෂීට් එකට ගිහලා බලන්න කොටස් ගාන කීයක්ද අරන් තියෙන්නේ? කොටස් මිලියන කියලා නැහැ. කොටස් මිලියන 4ක්ද කොහෙද අරගෙන තිබ්බා. එතකොට එක කොටසක් වෙනුවෙන් අපිට පුළුවන් මිලියන 200ක ලාභයක් එනවා. ඒතර මිලියන 5 වැඩි කිරීම එකට මිලියන 4ක කොටස් කියලා කියන්නේ මිලියන 200ක ලාභයක්. එතකොට මිලියන 200ක ලාභයක් එනවා නම් ඒ ලාභය අපි හඳුනා ගන්න ඕනේ මෙන්න මේ සුද්ධ වෙළඳ ආදායම් කියන තැන මිලියන 200ක් එනවා. right? ඊළඟට අලුත් අගය, ඒ කියන්නේ දැන් කොටසක අගය 200 වෙච්ච නිසා අලුත් අගය කලින් මේක තිබ්බේ 600ට 600 දැන් 800 හැටියට පෙන්වන්න ඕනේ. කොටසක් රුපියල් 200 නම් 200 වැඩි කිරීම මිලියන 4 මිලියන 800කට පෙන්වන්න ඕනේ. මිලියන 800කට පෙන්වන්න ඕනේ. එතකොට බැලන්ස් ෂීට් එකේ අපි පෙන්වන්න ඕනේ මිලියන 800ක් කියලා ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන කොටස් ආයෝජන කියලා. right. ඒතර නිකන් දැන් ඊළඟ ගැළපීමේ කතා කරන්නේ තව එකක්. ඒක මොකක්ද? ඒක කතා කරන්නේ අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන ආයෝජනයක් කියලා.
එතකොට ඔළුවට යන්න ඕනේ මේ වත්කම අනිවාර්යයෙන්ම පෙන්වන්න ඕනේ බැලන්ස් ෂීට් එකේ සාධාරණ අගයට. ඒක හරි. කලින් එක වගේම තමයි. හැබැයි සාධාරණ අගය වෙනස් වීම නිසා ඇතිවන ලාභය හෝ අලාභය ගෙනියන්න ඕනේ කොහෙටද? ආදායම් ප්‍රකාශයට නෙමෙයි වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයට. වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයට. ඒතර ඔරිජිනලි මේකේ වටිනාකම 1200යි ඔයගොල්ලෝ බැලුවොත් ශේෂ පරීක්ෂණයේ දැන් වටිනාකම සාධාරණගේ 1050යි කියලා. ඒත් ඇත්තටම සාධාරණගේ අඩු වෙලා. සාධාරණගේ අඩු වුණාම ඒ සාධාරණගේ අඩුවීම ගෙනියන්න ඕනේ මේකේ 9ෙම තියෙනවා අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණගයට දැක්වෙන මූල්‍යවත්කම. 9ෙම තියෙනවා ඒක. එතකොට එතනට තමයි ගෙනියන්න ඕනේ. මොකටද ගෙනියන්න ඕනේ? අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයට. අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශයට අපි අලාභයක් හඳුනා ගන්නවා මිලියන 150ක. අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණගයට දැක්වෙන මූල්‍යවත්කම් වල සාධාරණගේ අඩුවීම කියලා. right 150ක අඩුවීම. මම ඔයගොල්ලන්ට කියලා දෙනවා අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය ලියවෙන හැම අයිතමයක්ම ගෙනහිල්ලා කොහෙද යන්න ඕනේ ආයේ හිමිකම් වෙනස් වීම ප්‍රකාශයට. හිමිකම් වෙනස් වීම ප්‍රකාශයට අනිකුත් විස්තරාත්මක ආදායම් යටතේ ඒකට අදාළ සංචිතයක් තියෙනවා. අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය නැත්නම් ආදායම් ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන මූල්‍යවත්කම් සංචිතය කියලා. ඒකේ ඔරිජිනල් වටිනාකම 700 දැන් 150ක් අඩු වෙන්න ඕනේ. 150ක් අඩු වෙන්න ඕනේ. right. එතන අපේ අලුත් වටිනාකම 1050 බැලන්ස් ෂීට් එකේ පෙන්වන්නත් ඕනේ. අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා සාධාරණ අගයට දැක්වෙන ආයෝජන කියලා දැන් පෙන්වන්න ඕනේ 1050. එතන ලාභ ගිණුම හරහා සාධාරණ අගයට දැක්වෙන කොටස් ආයෝජන හරි මොන හරි මූල්‍යවත්කමක් වෙන්න පුළුවන්. ඒකයි අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා දැක්වෙන මූල්‍යවත්කම අතර වෙනස තමයි සමානකම තමයි දෙකම පෙන්වන්නේ සාධාරණ අගයට. වෙළඳ පොළ මිනිට 800 කියන්නේ අලුත් අගය 1050 කියන්නේ අලුත් අගය. බැලන්ස් ෂීට් එකේ පෙන්නලා තියෙන අලුත් අගය. හැබැයි පළවෙනි වත්කමින් ආපු ලාභය 200 අපි ගෙනිච්ච ආදායම් ප්‍රකාශයට සුද්ධ වෙළඳ ආදායම් යටතේ. දෙවෙනි වත්කමින් ආපු අලාභය අපි ගෙනිච්චේ නෑ ආදායම් ප්‍රකාශයට. ඒක ගෙනිච්චේ කොහෙද? වෙනත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා හිමිකම් වෙනස් වීම ප්‍රකාශයට. ලාභයක් හෝ අලාභයක් දෙකම. right? වෙනස තමයි සාධාරණගේ වෙනස් වීම ලාභ ගිණුම හරහා දැක්වෙන වත්කමක් නම් ඒක ගෙනියන්නේ ලාභ ගිණුමට අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා දැක්වෙන වත්කමක් නම් ඒක ගෙනියන්නේ අනිකුත් විස්තරාත්මක ආදායම් ප්‍රකාශය හරහා හිමිකම් වෙනස් වීම ප්‍රකාශයට. හැබැයි සමානකම තමයි මේ දෙකම වත්කම් දෙකේම අගේ අපි හැම වෙලාවෙම පෙන්වන්නේ බැලන්ස් ෂීට් එකේ අපේ සාධාරණ අගයට. right. හිතනවා ගිය සතියේ ගානේ ඉතුරු ඒව ටික ඔයගොල්ලන්ට මතක ඇති කියලා ඒක ඕනනම් රෙකෝඩින් සිස්ටම් එක බලන්නත් පුළුවන් ඉතුරු ටික තුලනය කිරීමත් අපි කරා ගිය සතියේ සම්පූර්ණයෙන්ම right. එතන මම ඔයගොල්ලන්ට තව ටියුට් එකක් දාලා තිබ්බා. ඒ තමයි බැංකු සැස්තුම් පත්‍ර කියන ටියුට් එක. right. right. විභාගයේ පැත්තෙන් බැංකු සැසුම් පත්‍ර සෑදීම ඇවිල්ලා තියෙනවා කීප සැරයක්ම. මේක ඊටාම ලේසි පාඩමක්. ඔයාලා ටියුට් එකකුත් මම දාලා තිනවා. මම හිතන්නේ ඊයේ අප්ලෝඩ් කරාද නැද්ද දන්නේ නැහැ. නමුත් ඔයාලට දාලා තිනවා. ඔයාලට බලන්න පුළුවන් දැන් අප්ලෝඩ් කරලා තිනවා නම් සාමාන්‍යයෙන් බැංකු සැසුම් පත්‍ර ගත්තාම ගොඩක් වෙලාවට බැංකයක වැඩ කරන කෙනෙක් ටිකක් පටලව ගන්න මාතෘකාවක්. හේතුව තමයි බැංකුවක තියෙන ඇක්ටිවිටි එකයි සාමාන්‍ය ව්‍යාපාරයක තියෙන ඇක්ටිවිටි එකයි දෙක පටලව ගන්න නිසා. දැන් බැංකුවක අපි ගිණුම් තියන්නේ බැංකුව පැත්තෙන් හිඳලා. හැබැයි සාමාන්‍ය ව්‍යාපාරයක ඔයගොල්ලෝ ගිණුම් තියනවා නම් ගිණුම් තියන්න ඕනේ ඒ ව්‍යාපාරේ පැත්තේ ඉඳලා.
මේ බැංකු සැස්තුම් පත්‍ර හදන්නේ සාමාන්‍ය ව්‍යාපාරිකයෝ. බැංකුවක ඉන්න කට්ටිය නෙමෙයි. right? ඒක ඉස්සෙල්ලා මේ පාඩම ඉගෙන ගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඒක. දැන් හොඳම උදාහරණේ තමයි ඔයගොල්ලෝ කස්ටමර් කෙනෙක් ඇවිල්ලා සල්ලි ඩිපොසිට් කරොත් එහෙම. දැන් මම සාමාන්‍යයෙන් මම ගොඩාක් වෙලාවට බැංකු වලට අලුතෙන් ළමයි ගන්නකොට ඉන්ටර්වයුව කරනවා. ඒ කෙනෙක්ගෙන් අහනවා දැන් සමහරලාට විශ්වවිද්‍යාලයකින් අයින් වෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්, සමහරලාට ඔය සීමා වගේ කරපු එහෙම නැත්නම් වෙන මොන හරි දෙයක් කරපු කෙනෙක් වෙන්න පුළුවන්, ප්‍රොෆෙෂනල් එක්සෑම් කරපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කෙනෙක්ගෙන් බොහොම සරල ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම බැංකුවක කෙනෙක් ගිහිල්ලා තැන්පත් කරාම අපිට දෙනවනේ පාස්බුක් එක. ඔය පාස්බුක් එකේ තැන්පත් කරොත් එහෙම කොයි විදියටද ඒක සටහන් වෙන්නේ කියලා. ඒතර සමහර වෙලාවට කෙනෙක් කල්පනා කරලා බලන්න ඔයගොල්ලෝ උනත් දැන් කල්පනා කරලා බලන්න පුළුවන් කොයි පැත්තේද සටහන් වෙන්නේ කියලා. ඒතර තැන්පත් කරාම බැංකුව සටහන් කරන්නේ එයාගේ පාස්බුක් එකේ ක්‍රෙඩිට් කියන කොලම් එක. එයා විත්ඩ්‍රෝවල් කරනවා නම් ඒවා සටහන් කරන්නේ ඩෙබිට් කියන කොලම් එකේ. ඒ අනුව තමයි බැංකුවේ ඒක බැලන්ස් කරන්නේ. ඒත් ගොඩක් කට්ටිය හිතනවා පාස්බුක් එක තමන්ගේ නිසා මේ දාලා තියෙන විදිය වැරදි කියලා. හැබැයි මතක තියාගන්න පාස්බුක් එක තමන්ගේ නෙමෙයි, පාස්බුක් එකෙන් පෙන්වන්නේ බැංකුව පැත්තේ තියෙන ශේෂය. බැංකුව හැම වෙලාවෙම පෙන්වන්නේ බැංකුවේ පැත්තෙන් තියෙන ශේෂය. මොකද සිස්ටම් එකේ තියෙන බැංකුවේනේ. ඒතර පාස්බුක් එක අප්ඩේට් වෙන්නේ බැංකුවෙන්. ඒකට ඔයගොල්ලෝ අප්ඩේට් කරන එකක් නෙමෙයි. ඒතර ඔයගොල්ලෝගේ පැත්තෙන් ওই ශේෂය බලා ගන්න ඕන නම් ඔයගොල්ලෝගේ පැත්තට ඇවිල්ලා තමයි ගිණුම සකස් කරන්න ඕන. එතන තියෙන ෆන්ඩමෙන්ටල් මිස්ටේක් එක තමයි ගොඩක් කට්ටිය ওই දෙක තේරුම් ගන්නේ නැති එක. බැංකු සැසුම් පත්‍ර ඉගෙන ගන්න ගියාම. ඒතර හැම වෙලාවෙම මතක තියාගන්න අපි ව්‍යාපාරිකයා හැටියට බැංකුවේ සල්ලි දැම්මොත් එහෙම ඒක අපි දාන්නේ බැංකු ගිණුමේ හර පැත්තට. හැබැයි බැංකුව පැත්තෙන් පාස්බුක් එකේ ඒක රෙකෝඩ් වෙන්නේ. එහෙම නැත්නම් ස්ටේට්මන්ට් එකක් ගත්තොත් කරන්ට් account එකට අදාළ ස්ටේට්මන්ට් එකක් නේ දෙන්නේ. ඒ ස්ටේට්මන්ට් එකේ ඒක රෙකෝඩ් වෙන්නේ තැන්පත් කරාම බැර පැත්තේ. බැර කියන කොලම් එක, ක්‍රෙඩිට් කියන කොලම් එකේ. හේතුව බැංකුව පැත්තෙන් ඒක වගකීමක් නිසා. බැංකුව තමන්ගේ කෑෂ් එක ඩෙබිට් කරලා අදාළ කස්ටමර්ගේ account එකට ක්‍රෙඩිට් එක දානවා. මොකද බැංකුව පැත්තෙන් වගකීමක් වැඩි වෙන නිසා. මොකද ඒ තැන්පත් කරන සල්ලි අපව දෙන්න එපයි. ඒ වගේම කවුරු හරි කස්ටමර් කෙනෙක් සල්ලි විත්ඩ්‍රෝ කරනවා නම් බැංකුව කරන්නේ කෑෂ් එයාගේ ක්‍රෙඩිට් කරලා ඩෙබිට් කරගන්නවා අදාළ කස්ටමර්ගේ account එක. හේතුවයි කස්ටමර්ගේ account එක ඩෙබිට් කරන්න හේතුව තමයි එයාගේ වගකීම අඩු වෙන නිසා බැංකුව පැත්තේ. ඒතර ඒහා සමානවම ව්‍යාපාරිකයෙක් තමන්ගේ ගිණුම් තියා ගන්නවා නම් තමන් තැන්පත් කරන ඒවා බැංකු ගිණුමට හර කරන්නත් ඕනේ. විත්ඩ්‍රෝ කරනවා නම් යම් දෙයක් ඒක බැංකු ගිණුමට බැර කරන්නත් ඕනේ. right? ඔන්න ඔය concept එක හොඳට ඔළුවේ තියාගන්න ඕනේ බැංකු සැසුම් පත්‍ර කියන පාඩම ඉගෙන ගන්න ඉස්සෙල්ලා. right? ඒත් අපි ගත්තොත් එහෙම බැංකු සැසුම් පත්‍ර පාඩම ඉගෙන ගන්න ඉස්සෙල්ලා බැංකුවක ආරම්භ කරන්න පුළුවන් ගිණුම් ಜಾති කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම තියෙන ගිණුම් ಜಾති දෙකයි, ඉතිරි කිරීමේ ගිණුම් සහ ජංගම ගිණුම්. ඉතිරි කිරීමේ ගිණුම් සහ ජංගම ගිණුම් තමයි ප්‍රධානම ගිණුම් ಜಾති දෙක බැංකුවක ආරම්භ කරන්න තියෙන. ඉතිරි කිරීමේ ගිණුම් සහ ජංගම ගිණුම්. right. එතකොට අපි ගත්තොත් එහෙම ඉතිරි කිරීමේ ගිණුම් විවිධ ಜಾති ඉතිරි කිරීමේ ගිණුම් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම සාමාන්‍ය ඉතිරි කිරීමේ ගිණුම් තියෙනවා. ඊට අමතරව ඔය time deposit කාලේ ඉන්න තැන්පතු කියලා අපි කියනවා. අපි සාමාන්‍යයෙන් භාවිත කරන වචනේ fixed deposit ඒ වගේ ඒවා තියෙනවා. එතකොට සාමාන්‍ය ඉතිරි කිරීමේ ගිණුමුත් තියෙනවා. එක එක ಜಾති ඒවා පොඩි ළමයින්ට ඉතිරි කිරීමේ ගිණුම් තියෙනවා, තරුණ කට්ටියට තියෙනවා, වයසක කට්ටියට තියෙනවා, ගෑනු කට්ටියට තියෙනවා, පිරිමි කට්ටියට තියෙනවා. එක එක groups වලට තියෙනවා. right? ඒතර ඉතිරි කිරීමේ ගිණුම් විවිධ ಜಾති ඒවා තියෙනවා. right? දැන් fixed deposit ගත්තමත් fixed deposit මාස 3 ඒවා තියෙනවා, 6 ඒවා තියෙනවා, අවුරුද්ද ඒවා තියෙනවා, 5 ඒවා තියෙනවා. එක එක ಜಾති ඒවා තියෙනවා. සමහර ඒවා monthly interest ගන්න පුළුවන් ඒවා, සමහර ඒවා maturity එකේදී ගන්න පුළුවන් ඒවා. සමහර ඒවා මාස 3න් 3ට ගන්න ඒවා, මේ වගේ එක එක ಜಾති ඒවා තියෙනවා. right? ඒතර ඒ වගේ අනිත් පැත්තෙන් ගත්තාම current accounts එහෙම නැත්නම් ජංගම ගිණුම් ගත්තාම එහෙම variations ගොඩක් නැහැ. තියෙන එකම එක ජංගම ගිණුමක් විතරයි. ගොඩක් වෙලාවට තියෙන්නේ එකම එක ජංගම ඕනනම් තියෙන්න පුළුවන්
පුද්ගලයින්ට දීලා තියෙන ජංගම ගිණුම් සහ ව්‍යාපාරිකයින්ට ලබා දෙන ජංගම ගිණුම් කියලා. නමුත් ඒ අරනම් ලොකු වර්ග කිරීම නෑ ජංගම ගිණුම් පැත්තේ. ත්‍රොය ගිණුම් ಜಾති දෙකේ අතර වෙනස තමයි බොම් ෆන්ඩමෙන්ටල් මිස්ටේක්ස් ටිකක් තියෙන්නේ. සෝරි මේ වෙනස්කම් ටිකක් තියෙන්නේ. ඒව තමයි ඉතිරි කිරීමේ ගිණුමකට පොලියක් අපි ගෙවනවා. හැබැයි ජංගම ගිණුමකට පොලියක් ගෙවීමක් කරන්නේ නැහැ. ඊට අමතරව ජංගම ගිණුමක් තියෙන කෙනෙකුට තමන්ගේ ගිණුමට එහාගේ ශේෂයකට චෙක්පත් නිකුත් කරන්න පුළුවන්. අපි කියනවා ඒක අයිරා පහසුකම් ලබා දෙනවා. ඉතිරි කිරීමේ ගිණුම් වලට එහෙම ෆැසිලිටි එකක් නැහැ. ඊළඟට ඉතිරි කිරීමේ ගිණුමකට අපි දෙන්නේ පාස්බුක් එකක්. හැබැයි ජංගම ගිණුමකට හැම මාසයකට සැරයක්ම එහෙම නැත්නම් ඊට කලින් හෝ අපි ස්ටේට්මන්ට් එකක් ලබා දෙනවා අදාළ ජංගම ගිණුම හිමියාට. එතකොට චෙක්පත් භාවිතා කරන්න පුළුවන් ජංගම ගිණුම හිමියෙකුට ඉතිරි කිරීමේ ගිණුම හිමියට එහෙම චෙක්පත් ෆැසිලිටි එකක් නැහැ. ඒ ඉස්සර නම් ඔය දේවල් සාකච්ඡා කරනකොට තිබ්බ ඔය ස්ටෑන්ඩින් ඕඩර් ෆැසිලිටි එක තිබ්බේ කරන්ට් accounts කට්ටියට විතරයි කියලා. දැන් එහෙම කියන්න බෑ. ඕන කෙනෙකුට එහෙම තියෙනවා. ඉතිරි කිරීමේ ගිණුම වලටත් තියෙනවා. right. එතකොට බේසික් ඩිෆරන්සස් තමයි ඕවා මේ බැංකු සැලසුම් පත්‍ර ඉගෙන ගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝගේ ඔළුවට දා ගන්න ඕන කාරණාවල කොටස් තමයි ඔය මම විග්‍රහ කරේ. ඊළඟට ආයි මම ආයි පරණ අර කිව්ව කතාවට ගියොත් හැම වෙලාවෙම ට්‍රාන්සැක්ෂන් එකක් දිහා බලනකොට ව්‍යාපාරිකයාගේ පැත්තෙන් නම් ට්‍රාන්සැක්ෂන් එක දිහා බලන්නේ ඒ ව්‍යාපාරිකයාගේ පුටුවේ ඉඳගෙන තමයි ඔයගොල්ලෝ බලන්න ඕනේ ට්‍රාන්සැක්ෂන් එක දිහා. එතකොට අපි ගිහිල්ලා මුදල් බැංකුවේ තැන්පත් කරාම අපේ පැත්තෙන් වත්කමක් අදාළ බැංකු ගිණුම අපි හර කරනවා. හැබැයි බැංකුව පැත්තෙන් මේ ට්‍රාන්සැක්ෂන් එක දිහා බලනවා නම් බැංකුවේ පැත්තේ පුටුවක වාඩි වෙලා තමයි බලන්න ඕනේ. බැංකුව පැත්තෙන් මොකද්ද වෙන්නේ? කවුරු හරි ව්‍යාපාරිකයෙක් ගෙනලා මුදල් තැන්පත් කරොත් බැංකුවේ මුදල් වැඩි වෙනවා. කියන්නේ වත්කමක් වැඩි වෙනවා. හැබැයි ඒකම අදාළ වගකීමත් වැඩි වෙනවා තැන්පතු හැටියට. right? ඒතර බැංකුව පැත්තෙන් මුදල් ලබා ගන්නකොට වගකීම අඩු වෙනවා. ව්‍යාපාරිකයාගේ පැත්තෙන් මුදල් ලබා ගන්නකොට එයාගේ වත්කම අඩු වෙනවා. ඒත් හැම වෙලාවෙම මේ ඩිමාර්කේෂන් දෙක දිහා බලන්න ඕනේ. එහෙම නැත්නම් ඩෙබිට් ක්‍රෙඩිට් ඔයගොල්ලන්ට පැටලෙන්න පුළුවන්. right? ඒ උදාහරණයක් ඇටියට මට තාම මතකයි මගේ යාළුවෙක් හිටියා ඉස්සර පෞද්ගලික බැංකුවක වැඩ කරපු. මම ඒ කාලේ බැංකුවට ජොයින් වෙලා නැහැ. කැම්පස් යන කාලේ එයාට මේ හරිම අමාරුයි තේරුම් කරලා දෙන්න මෙන්න මේ බැංකු සැලසුම් පත්‍ර පාඩම. එයාගේ ඔළුවේම තියෙන්නේ කස්ටමර් කෙනෙක් ගෙනල්ලා සල්ලි දැම්මම මේගොල්ලෝ ක්‍රෙඩිට් කරනවා කියලා. ඒකට බැංකු සැලසුම් පත්‍ර අපි හදන්නේ හැම වෙලාවෙම ගනුදෙනු කරුගේ පැත්තෙන්. බැංකු හදන්නේ නැහැ බැංකු සැලසුම් පත්‍ර. right? එයා හැම වෙලාවෙම ඔළුවේ තින්නේ ඔන්න ක්‍රෙඩිට් එකක් ගියා කියලා. right? හැබැයි ගනුදෙනු කරුගේ පැත්තෙන් බැංකුවක ගිහලා තැන්පත් කරාම අපි ඒක බැංකු ගිණුම හර කරන්න ඕනේ. right? බැංකුව පැත්තෙන් ඒක හරිය ක්‍රෙඩිට් කියන එක. right? ඒක නිසා මේ ඔන්න ඔය කියන concept එකෙන් පරිබාහිරව තමයි මේ පාඩම අපි පටන් ගන්න ඕනේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ඔළුවට දා ගන්න ඕනේ ඔන්න ඔය කියන කාරණේ. right. අපි මේ පාඩමට ගියොත් එහෙම. right. මම ඔයගොල්ලන්ට විනාඩියක් දෙකක් දෙන්න ඔයගොල්ලෝ ගාව නැත්තම් ඔය ටියුට් එක පොඩක් එක අරගන්න බැංකු සැලසුම් පත්‍ර කියන ටියුට් එක. හරි. මම මේ උදාහරණයක් අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන්නේ ව්‍යාපාරිකයාගේ පොත් ගත්තාම එයාගේ ඕපනින් බැලන්ස් එක තිබිලා තියෙනවා. මේ තියෙන්නේ දිත්වතීර මුදල් පොතක්. ඔයගොල්ලන්ට මතක ඇති නේද දිත්වතීර මුදල් පොතක් කියලා කියන්නේ මොකක්ද කියලා? එම් පාඩමක් කරාද කියලා හරි මතකයිනේ නේද? ඔව්. දිත්වතීර මුදල් පොතක් කියලා කියන්නේ අපි මුදල් සහ මුදල කියන්නේ කාසි හා නෝට්ටු වලට අමතරව අපි චෙක්පත් නිකුත් කිරීමක් කරනවා නම් ජංගම ගිණුම කරා එවැනි ආයතනයක් තමන්ගේ ගනුදෙනු වාර්තා කරන්න මුදල් සහ චෙක්පත් වගේ කරන ගනුදෙනු වාර්තා කරන්න රූල් කරගන්නේ දිත්වතීර මුදල් පොතක්. එතකොට දිත්වතීර මුදල් පොතක් මේ ආයතනයේ රූල් කරලා තියෙනවා. එතකොට දිත්වතීර මුදල් පොත ගත්තාම මේ දිත්වතීර මුදල් පොතේ අපි ශේෂය ගත්තාම ආරම්භක ශේෂයේ තිබිලා තියෙනවා රුපියල් 500ක් මුදල් හැටියට. ඊට අමතරව බැංකු ගිණුමේ ශේෂය හැටියට 600ක් තියලා තියෙනවා. බැංකු ගිණුමේ ශේෂය හැටියට 600ක් තියලා තියෙනවා. දැන් අපි මේ
කොලම්ස් දෙකෙන් හැම වෙලාවෙම මේ වගේ ඍතුතිර මුදල් පොතක් තියෙනකොට මේ තියෙන්නේ ආයතනයේ පැත්තෙන් හදන මුදල් පොත. right? මේකට කිසිම සම්බන්ධයක් නැහැ බැංකුව. right? ආයතනයේ හදන පැත්තේ මුදල් පොතේ මේ තීරු දෙකෙන් අපි ගන්නේ බැංකු තීරුව විතරයි. බැංකු තීරුව විතරයි ගන්න. බැංකු තීරුව ගන්නකොට උතර බැංකු තීරුව ගත්තොත් එහෙම බැංකු තීරුවේ බලන්න 600ක් තියෙනවා ආරම්භක ශේෂය. 600ක් තියෙනවා ආරම්භක ශේෂය. ඊළඟට අවසාන ශේෂය හැටියට තියෙනවා 500ක් බැංකු තීරුවේ. ඔය දෙක ගැන ඔයගොල්ලෝ පොඩක් ඔළුවේ තියාගන්න. right? 500 600ක් තියෙනවා ආරම්භක ශේෂය. අවසාන ශේෂය හැටියට 500ක් තියෙනවා. අවසාන ශේෂය හැටියට 500ක් තියෙනවා. ආරම්භක ශේෂය 600, අවසාන ශේෂය 500. right? එතන ඔහොම තියෙනකොට යම් යම් ට්‍රාන්සැක්ෂන් වෙන. එතකොට දැන් අපි මේ තියෙන බැංකුව පැත්තෙන් මේ තියෙන ආයතනයේ පැත්තෙන් ආරම්භක ශේෂය 600යි, අවසාන ශේෂය 500යි. එතන අපි මුලින්ම ආවොත් එimhe ආරම්භක ශේෂය ගත්තොත් එimhe මේ ආයතනයට අදාළවම බැංකුවෙන් අපිට ලබා දෙනවා බැංකු ප්‍රකාශනයක්. අපි කියනවා බැංක් ස්ටේට්මන්ට් එකක් දෙනවා. එතන හිතන්නකො මේ ආයතනයට ලැබුණු බැංක් ස්ටේට්මන්ට් එක මේක කියලා. ඒ බැංක් ස්ටේට්මන්ට් එකේ මොනවද තියෙන්නේ? ආරම්භක ශේෂය තියෙනවා 600. එතකොට මේ ආරම්භක ශේෂය 600 අපි සකස් කරන මුදල් පොතේ ආරම්භක බැංකු කියන තීරුවේ තියෙන ගානට සමානයි. එතන අපි ව්‍යාපාරිකයා හදපු මුදල් පොතේ බැංකු කියන තීරුවේ තියෙනවා 600ක්. ඒ වගේම බැංකු ප්‍රකාශනයේ අපිට ලැබිලා තියෙන බැංකු ප්‍රකාශනයේ ආරම්භක ශේෂය හැටියටත් 600ක් තියෙනවා. ඔන්න ඒකේ ගැටලුවක් නැහැ. එතකොට දෙකම ටැලි වෙනවා. අපි හදලා තියෙන මුදල් පොතේ ආරම්භක ශේෂයත් 600යි. බැංකු ප්‍රකාශනයේ අපිට ලැබුණාම ඒකේ ශේෂයත් 600යි. එතන අපි බලමු මොන වගේ ගණදෙනු කිහිපයක්ද වෙලා තියෙන්නේ කියලා. right? එතන පළවෙනි ගණදෙනුව ගන්නකො. එතන පළවෙනි ගණදෙනුව ඒකේ තේරුම හර පැත්තට ගියොත් එම කෑෂ් රුපියල් 100ක් තියෙනවා. ඒකේ තේරුම බැංකුවේ රුපියල් 100ක් අපි තැන්පත් කරලා තියෙනවා. එතන හොඳට මතක තියාගන්න බැංකුවේ අපි සල්ලි තැන්පත් කරාම ව්‍යාපාරිකයාගේ මුදල් පොතේ, ඒ කියන්නේ මෙන්න මේ අපි කතා කරන ව්‍යාපාරිකයාගේ මුදල් පොතේ බැංකු තීරුව හර වෙන්න ඕනේ 100ක්. right? බැංකු තීරුව හර වෙන්න ඕනේ හේතුව තමයි වත්කමක් වැඩි වෙන නිසා. ඒතර අපි ඒ ගානම අපි අපේ මුදල් තීරුවත් බැර කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා නම් බැර පැත්තට ගියොත් එහෙම මුදල් තීරුව බැර වෙලා තියෙනවා 100කින්, බැංකු තීරුව හර වෙලා තියෙනවා 100කින්. ඒතර මේ ඩබල් එන්ට්‍රීස් යන්නේ දැන් අර මගේ යාළුවටත් තිබ්බ ප්‍රශ්නේ එකයි. දැන් මේක උගන්වනකොට මේ ව්‍යාපාරිකයාගේ පැත්තෙන් මොන හරි ට්‍රාන්සැක්ෂන් එකක් සටහන් කරාම ව්‍යාපාරිකයාගේ ගිණුම් පොත් හර වෙලා ඉතුරු එන්ට්‍රි එක බැංකුව බැර වෙන්නේ නැහැ. right? ව්‍යාපාරිකයාගේ පොත් හර වෙලා ඉතුරු එක බැංකුව බැර වෙන්නේ නැහැ. එහෙම සිස්ටම් එකක් නැහැ. ව්‍යාපාරිකයාගේ පොත් අපි හර වෙනවා නම් ව්‍යාපාරිකයාගෙන් පොත් තමයි බැර වෙන්න ඕනේ. දැන් මේ ට්‍රාන්සැක්ෂන් එක හොඳම උදාහරණයක්. අපි රුපියල් 100ක් බැංකුවේ තැන්පත් කරාම අපේ මුදල් පොතේ බැංකු තීරුව අපි හර කරනවා 100ක්. මුදල් පොතේ මුදල් තීරුව බැර කරනවා 100ක්. දැන් ඔයගොල්ලන්ට ඒක පැහැදිලිව පේන්න තියෙනවා. මුදල් පොතේ බැංකු තීරුව හර වෙලා තියෙනවා 100ක්. මුදල් පොතේ මුදල් තීරුව බැර වෙලා තියෙනවා 100ක්. හේතුව තමයි අපේ අතේ තියෙන මුදල් අඩු වෙනවා, වත්කමක් අඩු වීම නිසා මුදල් තීරුව බැර කරනවා. ඒ වගේම තව පැත්තකින් අපේ බැංකුවේ තියෙන මුදල වැඩි වෙනවා කියන්නේත් වත්කමක්. ඒතකොට වත්කම් ගිණුම ආයි හර කරන්න ඕනේ. දැන් මේ දෙකම එකම ගිණුම ඇතුලේ තියෙන නිසා මුදලුයි බැංකුවයි කියන එකම ගිණුම ඇතුලේ තියෙන නිසා එකම ගිණුම හර සහ බැර තමයි වෙන්නේ. right? එතකොට දැන් අපි බලන්න ඕනේ මේ තියෙන්නේ අපේ පැත්ත. ඒ කියන්නේ ව්‍යාපාරිකයාගේ මුදල් පොත තමයි මේ තියෙන්නේ. එතකොට ව්‍යාපාරිකයාගේ මුදල් පොත මේක දැන් හදලා ඉවර නම් දැන් ව්‍යාපාරිකයාගේ පැත්තේ වැඩේ ඉවරයි. right?
අර ව්‍යාපාරිකයා මෙහෙම එන්ට්‍රියක් දාන්න නම් අනිවාර්යෙන් බැංකුවට තව ටෙලිපති එකක් නැහැ ව්‍යාපාරයා මෙහෙම එන්ට්‍රියක් දැම්ම කියලා ව්‍යාපාරිකයා මේ රුපියල් 100 අරගෙන කියලා බැංකුවේ තැන්පත් කරන්න ඕනේ. එහෙම නැත්නම් ව්‍යාපාරිකයා විතර මේ පැත්තේ එන්ට්‍රියක් දාගෙන වැඩක් නැහැ. එහෙම සිස්ටම් එකක් නැහැ නේද? ව්‍යාපාරිකයා මෙහෙම එන්ට්‍රි එකක් දාපු ගමන් බැංකුවේ අප්ඩේට් වෙන එකක් නැහැ. මේ රුපියල් 100 අරන් ගිහලා බැංකුවේ ෆිසිකලි තැන්පත් කරන්න ඕනේ. එතකොට තමයි බැංකුව දන්නේ ඔන්න මුදල් තැන්පත් කරා කියලා. එතකොට බැංකුව පැත්තෙන් මොකද කරන්නේ? අපි බලමු බැංකුව පැත්තෙන් මොකද කරන්න කියලා. ඔය රුපියල් 100ට බැංකුව පැත්තෙන් බැංකුව මොකද කරන්නේ? මේ අදාළ ගනුදෙනුකරුගේ ගිණුම බැර කරගන්නවා 100ක්. අදාළ ගනුදෙනුකරුගේ ගිණුම බැර කරගන්නවා 100ක්. බැර කල්ලේ වෙලා මොකද කරන්නේ? බැර කල්ලේ වෙලා එයා දැන් සල්ලි ගිහිලා දාන්න පුළුවන් විදි තියෙනවා එක එක. එක්ක ඩිපොසිට් මැෂින් එකට දාන්න පුළුවන් දැන් නම්. එහෙම නැත්නම් ටෙලර් කෙනෙකුට දෙන්න පුළුවන් සල්ලි. right? අපි හිතමු ටෙලර් කෙනෙකුට දුන්නා කියලා සල්ලි. එතකොට අදාළ ටෙලර් කෑෂ් account එක ඩෙබිට් කරලා එයා මේ කස්ටමර්ගේ account එක ක්‍රෙඩිට් කරනවා. එහෙම තමයි සල්ලි ඩිපොසිට් බාර ගන්නකොට කරන්නේ. ටෙලර්ගේ කෑෂ් account එක මොකද ටෙලර්ගේ කෑෂ් account එක දවස ආරම්භයේ ටැලි වෙන්න ඕනේ දවස අවසානයේ ටැලි වෙන්න ඕනේ. ඊට පස්සේ ඒක වෝල්ට් එකට යනවා. right? දවස ආරම්භයේදී එයාගේ පුද්ගලයා අනුව ටෙලර් කෑෂ් account සමහර branches වල තියෙන පුළුවන් ටෙලර් කෑෂ් account 3-4ක් තියෙන branches තියෙන පුළුවන්. අපි තුමු එක ටෙලර් නම් ඉන්නේ එක ටෙලර්ගේ එයාගේ කෑෂ් එක උදේ පටන් ගන්නකොට එයාට GL එකක් තියෙනවා. ටෙලර් කෑෂ් 1 කියලා එහෙම නැත්නම් ටෙලර් කෑෂ් 2 කියලා. ඒතර ඒ GL එකේ තියෙන ගාන්න ෆිසිකල් කෑෂ් ගන්න කලින් දවසේ හවස ටැලි කරලා යන්න ඕනේ. ඊට පස්සේ උදේ ගන්නකොටත් ඒක ආයි ටැලි වෙනවද කියලා බලන්න ඕනේ. ඊළඟට එයා ඩිපොසිට් බාර ගන්නවා withdrawals කරනවා. දවස අවසානයේදී එයාගේ ටෙලර් කෑෂ් GL එකයි ෆිසිකල් එයා ගාව තියෙන ටෙලර් බොක්ස් එකේ තියෙන සල්ලි සමාන වෙන්න ඕනේ. right? සල්ලි සමාන වෙන්න ඕනේ. ඒතර ඒක අනිවාර්යයෙන්ම ටැලි වෙන්න ඕනේ. එහෙම ටැලි වුණ නැතුණම තමයි ඔන්න කියනවා අවුට් එකක් ගිහිල්ලා ඒක නැත්නම් එක්සස් එකක් හරි ෂෝටේජ් එකක් හරි තියෙන්න පුළුවන්. ඒතර සමහර වෙලාවට සමහර ටෙලර්ස්ලා සල්ලි ගන්න ගමන් මොකක් හරි ෆෝන් එකක් ඔබ හිටියන නැත්නම් වෙන මේකක් වුණා නම් එහෙම ගැටලු මතුවෙන අවස්ථා තියෙන ඕන තරම් තියෙනවා. ඒ ඔය සල්ලිත් එක්ක කරන ජොබ් එකේදී ගොඩාක් කට්ටියගේ කැරියර්සුත් අවසන් වෙනවා සමහර වෙලාවට හරියට තමන්ගේ කන්සන්ට්‍රේට් කරලා තමන්ගේ වැඩේ කරේ නැත්තම්. ඒතර එහෙම වැඩේ කරපු නැති අවස්ථාවලදී ස්මාර්ට් කෙනෙකුට සමහර වෙලාවට දැන් සල්ලිත් එක්ක කරනවා නම් ගනුදෙනුව ටෙලර්ස්ලා කීප දෙනෙක් ඉන්නවනේ සමහරලාට ඒගොල්ලෝ එච්චර කෙයා කරන්නේ නැහැ මේක කොච්චර වැලියු එකක් තියෙනවද කියලා මේ තමන් කරන වැඩේ. ඒතර වැලියු එක සහ නරක පුද්ගලයෙක් කවුරු හරි ස්මාර්ට් පර්සන් කෙනෙක් ළඟ හිටියොත් එහෙම නැත්නම් කස්ටමර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට ඕන විදියට ඔය ජැග්‍රලිස් කරන්න පුළුවන්. තමන්ගේ කැරියර් එක අවසන් වෙන්න. right? ඊළඟට නොකරපු වැරදකට සමහර වෙලාවට ගැටලු වෙන්න පුළුවන්. එක එක જાති ගැටලු වෙන්න පුළුවන් විශේෂයෙන්ම මුදල් එක ගනුදෙනු කරනකොට ඔයගොල්ලෝ හරියම පරිස්සම් වෙන්න ඕනේ. තමන්ගේ ඉන්න සීනියර් කෙනා කිව්වා අරයා කිව්වා මෙයා කිව්වා හරියට ඔය පාස්වර්ඩ් ෂෙයා කරගන්නවා. ඒකට ඒ වගේ දේවල් කරන්න එපා. ඒතර පාස්වර්ඩ් ෂෙයා කරගත්තේ ඒවෙන් බැටකන්නේ ඇත්තටම පාස්වර්ඩ් එකේ අයිතිකාරයා. දැන් පාස්වර්ඩ් තමන්ට දීලා තියෙන යූසර් එක පාස්වර්ඩ් එක ඔයගොල්ලෝ හැමෝම දන්නවා බැංකුවක ඒ පාස්වර්ඩ් එකත් එක්ක තියෙන බැංකුවේ පොලිසි එකක් පාස්වර්ඩ් මේ ෂෙයාරින් සම්බන්ධයෙන්. ඒතර ඒක එහෙම පාස්වර්ඩ් එකක් දෙන්නෙත් ඒකනේ right? ඒතර සමහර වෙලාවට ඔය කීස් දෙන්නෙක් කියන්න ඕන තැන එක්කෙනෙක් අරගෙන ගිහිල්ලා ඒව තියෙනවා. ඒතට ඒව මේ ප්‍රශ්නයක් මතුවෙච්ච වෙලාවට තමයි තමන්ගේ යාළුවා කවුද තමන් එක හිටියේ කවුද ඔයගේ නොකරපු වැරදි වලටත් තමන්ට ගැටලු සාගත තැන් වලට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. ඒතර ඒ වගේ ප්‍රශ්න පැන නගින නිසා හරියටම තමන් විශේෂයෙන්ම මේ වැඩේ කරන්න ඕනේ. right? විශේෂයෙන් මුදල් සම්බන්ධයෙන් කටයුතු කරන කෙනෙක් ඉන්නවා නම් එයා අනිවාර්යයෙන්ම හරියටම මේ වැඩේ කරන්න ඕනේ. ඒතර ටෙලර් බොක්ස් එකක් අපි කතා කරගෙන හිටියේ දවස පටන් ගන්නකොටත් දවස අවසාන වෙනකොටත් ටෙලර් බොක්ස් එක ටැලි වෙන්න ඕනේ. ටැලි නොවෙනවා නම් ඔන්න ගැටලුවක් එදාට මේ අනිත් කට්ටියත් එකතු වෙලා හොයනවා ඉතින් මොකද්ද මේ අවුට් එක කියලා වෙලා. ගෙදර යන්නත් බෑනේ අවුට් එකක් තියාගෙන නේද? ඒකට සමහර වෙලාවට තමන්ගේ තියෙන දේවල් වලින් මිනිස්සු විශේෂයෙන්ම තව කෙනෙකුට හොරකමක් සිද්ධ කරන්න තමන් මේ උදව් කරන්න එපා. right? තමන්ගේ සමහරලාට හැසිරීමෙන් මේ අනිත් මිනිස්සු එන්කරේජ් වෙන්න පුළුවන් හොරකමක් කරන්න. තමන්ගේ තියෙන මිස්ටේක්ස් වලින්, ඒ දුර්වලතා වලින්.
සමහරලාට hina වෙන්න පුළුවන් තමන් හරියටම කන්ට්‍රෝල් එක කරනවා කියලා අනිත් කට්ටිය. නමුත් ඒක කවදා හරි දවසක hina වෙන කට්ටියට මේක ගැටලුවක් මතුවෙච්ච වෙලාවට තමයි තේරෙන්නේ අපිත් මේක පිළිපැද්දනම් හරි කියලා. හරියට ওই පාස්වර්ඩ් ෂෙයාරින් වලට වැරදි වෙන කට්ටිය ඉන්න සෑහෙන්න. ඒ හැම එකටම වෙලා තින්නේ අර අපි කියනවා tone from the top. සමහරලාට මැනේජර් වෙන්න පුළුවන් ඕක වැරදිකරු මේ මැනේජර් ඕක කිසිම දෙයක් ගණන් ගන්නේ නැති වෙන්න පුළුවන්. මේ සමහරවිට තමන්ගේ තියෙන වැරදි පුරුදු වෙන්න පුළුවන් මේ එළියට යන්න වෙනවා ඒ වගේ දේවල් වලට විවිධාකාරයේ දේවල් භාවිතා කරන්න පුළුවන්. දවසකට ගණන් විශාල ප්‍රමාණයක් බ්‍රාන්ච් එක වෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝ වැඩ කරන බ්‍රාන්චස් වල කොච්චර ඔයගොල්ලෝ බිසීද කියලා. රොන්න ඔය විසීනස් එකෙන් මිනිස්සු ස්මාර්ට් පර්සන්ලා රින්ගල යන්න පුළුවන්. තමන්ට වැරද්ද සමහරලාට ආව දවසට තමන්ට මේ ගැටලු සාගත තමන් හරියට වැඩ කරලා තියෙනවා නම් කොයි වෙලාවකවත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි තමන් වැරදි කරලා තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ වැරද්ද කොයිලා හරි මතුවෙනවාමයි. හරි? ඒතර කෙනෙක් හිතාගෙන ඉන්නවා නම් දෙයක් වැරදි කරලා වෙන්න බේරෙන්න පුළුවන් කියලා ඒකෙත් ගැටලුවක් තියෙනවා. නමුත් මේ ඔයගොල්ලෝගේ එන්ෂුර් කරන්න ඕනේ ඔයගොල්ලෝ කැරියර්ස් වල ඉස්සරහට ගමන් කරන්න ඕනේ නිසා අනිවාර්යෙන්ම හරි විදියට කියලා තියෙන කන්ට්‍රෝල්ස් අනිවාර්යෙන්ම පිළිපදින්න ඕනේ. ඔයගොල්ලන්ගේ බැංකුවල වැඩ කරන අයියා කිව්වා අක්කා කිව්වා අරයා කිව්වා මෙයා කිව්වා ගේම හරියන්නේ නැහැ. හරි? ඉතින් මේ දවස අවසානයේ සහ දවස මුල Tamanට ලැබෙන ටෙලර් කෑෂ් එක අනිවාර්යයෙන්ම ටැලි වෙන්න ඕනෙමයි. එහෙම නැතුනොත් එimhe ගැටලුවක් මතුවෙනවා අනිත් කට්ටියත් එක්කම. එතකොට අපි කතා කරගෙන මෙන්න මේ කෑෂ් ඩිපොසිට් එක ගත්තාම සල්ලි තැන්පත් කරාම අපි මුදල් ටෙලර් කෑෂ් account එක ඩෙබිට් කරලා මේ කස්ටමර්ගේ account එකට ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ. එතකොට ආයි අපි ගියොත් එහෙම අපේ ගනුදෙනුකරුගේ මුදල් පොතට දෙවෙනි ට්‍රාන්සැක්ෂන් එක හැටියට එයා රුපියල් 100ක් බැංකුවෙන් අරගෙන තියෙනවා. රුපියල් 100ක් බැංකුවෙන් අරන් තියෙනවා. එතකොට එයා මොකද කරලා තියෙන්නේ? එයාගේ මුදල් පොතේ මුදල් තීරුව right එයාගේ මුදල් පොතේ මේ දෙවෙනි ට්‍රාන්සැක්ෂන් එකේ කරලා තියෙන්නේ මුදල් අරගෙන නෙමෙයි චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා චෙක් නම්බර් එක 801235 ඉලෙක්ට්‍රිසිටි වලට චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා 200ක. ඒතරේ 200 බලන්න මුදල් පොතේ බැංකු තීරුව බැර වෙලා තියෙනවා මුදල් පොතේ බැංකු තීරුව බැලලා තියෙනවා 200ක්. ඊළඟට දැන් මේක කොහොමද අනිත් තැන් වලට බලපාන්නේ? අනිත් තැන් වලට බලන්නේ කොහොමද? බලන්න. දැන් බැංකුව පැත්තෙන් මේක බලපහන්නේ කොහොමද? දැන් චෙක් එකක් ඉෂුව කරාම රුපියල් 200ක බැංකුව දන්නේ නැහැ මේ අදාළ ගනුදෙනුකරු චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා කියලා. බැංකුවට එහෙම ටෙලිපති එකක් නැහැ. එතකොට මේ අපි ඉෂුව කරපු චෙක් එක 80/12/35 කියන චෙක් එක ඒ චෙක් එක අපි නිකුත් කරන්නේ පුද්ගලයෙකුට හෝ ආයතනයකට. ඒ ආයතනය ඒ චෙක් එක ඩිපොසිට් කරන්න ඕනේ. තමන්ගේ account එක ඩිපොසිට් කරන්න ඕනේ. ප්‍රේම චෙක් එක තමන්ගේ account එක ඩිපොසිට් කරාම දවස අවසානයේදී ඔය ක්ලියරින් ඇක්ටිවිටි එකක් හැටියට ඔය සල්ලි ටික අපෙන් ඉල්ලනවා. අපේ බැංකුවෙන් ඉල්ලනවා මෙන්න මෙහෙම 200ක චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා. ඒ සල්ලි ටික අපිට ඕනේ කියලා වෙල ඉල්ලනවා. සෙන්ට්‍රල් බැංක් එක කරා ක්ලියරින් ප්‍රොසෙස් එක කරා වැඩේ සිද්ධ වෙනවා. එතකොට එහෙම ඉල්ලුව වෙලාවට තමයි නැත්නම් දැන් ඔය චෙක් එක ඉෂුව කරපු වෙලාවට දැන් අපි ඕක ලිව්වට ඉලෙක්ට්‍රිසිටි කියලා අපේ මුදල් පොතේ ඔක අප්ඩේට් කරාට කවදා හරි දවසක ඕක ෆිසිකලි ගියොත් තමයි අපේ මුදල් පොතට බලපෑමක් මේ බැංකුවට බලපෑමක් වෙන්නේ. ඒතර බැංකුව එතකන් දන්නේ නැහැ මෙහෙම චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා කියලා. ඒකට අපි ගත්තොත් එහෙම ඒ චෙක් එක බැංකුවට ගිහිල්ලා සල්ලි ගත්තොත් එහෙම අපේ account එක ඩෙබිට් වෙනවා. අපේ account එක 200කින් ඩෙබිට් වෙනවා චෙක් කියලා. ඒකට ඒ අනුව මුලින්ම සල්ලි තැන්පත් කරාම 600 700 වුණා. දැන් චෙක් එකට ගිහුව නිසා ආයි 500 වුණා. ඒතර ට්‍රාන්සැක්ෂන් එකම තියෙනවා නම් මේ දෙක ටැලි වෙනවා. කියන්නේ මාසේ මුල 600ක් තිබ්බා මුදල් පොතේ ගනුදෙනුකරුගේ මාසේ අවසානයේ 500ක් තියෙනවා. ඒ වගේම බැංක් ස්ටේට්මන්ට් එක ආපම ඔය 600ක් තියෙනවා අවසානයේ 500ක් තියෙනවා. මොකද මුදල් පොතේ ලියවෙන හැම ට්‍රාන්සැක්ෂන් එකක්ම බැංකුවටත් ගිහිල්ලා තියෙන නිසා. මුදල් පොතේ ලියවෙන හැම ට්‍රාන්සැක්ෂන් එකක්ම බැංකුවටත් ගිහිල්ලා තියෙන නිසා ඔකේ ගැටලුවක් මතුවෙන්නේ නැහැ. හැබැයි
ගැටලුවක් මතුවෙන අවස්ථා දැන් අපි බලමු මොනවාද කියලා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා මුදල් පොතේ අපි ලියවෙන හැම අයිටමයක්ම බැංක් ස්ටේට්මන්ට් එකටත් යනවා නම් යම් විදියකින් කිසිම ගැටලුවක් මතුවෙන්නේ නැහැ. ඒතර හොඳට මතක තියාගන්න අපි මුදල් පොතේ හරපැත්ත දැන් මේ හරපැත්තේ තියෙන්නේ මොනවද? අපේ එක ට්‍රාන්සැක්ෂන් එකයි 100. බැංකුවේ තියෙන්නේ මොන පැත්තේද? බැර පැත්තේ. බැංක් ස්ටේට්මන්ට් එකේ අපිට එන්නේ බැර පැත්තේ. ඒතර ඒ වගේම මුදල් පොතේ බැංකු තීරුවේ බැර පැත්ත බැංක් ස්ටේට්මන්ට් එකේ හරපැත්ත. ඒතර ඔන්න ඔය කම්පැරිසන් එක තමයි කරන්න ඕනේ. ඔය දෙක 100%ක්ම සමාන නම්. ඒ කියන්නේ අපේ මුදල් පොතට හර වෙලා තියෙන මුදල් පොතේ බැංකු තීරුවට හර වෙලා තියෙන සියලුම දේවල් බැංක් ස්ටේට්මන්ට් එකේ බැර පැත්තේ පෙන්නනවා නම් right. අනිත් එක මුදල් පොතේ බැංකු තීරුවට බැර වෙලා තියෙන සියලුම අයිටම බැංක් ස්ටේට්මන්ට් එකේ ගත්තාම අපි හර පැත්තේ අපිට පෙන්නනවා නම් එහෙනම් මේක ගැටලුවක් නැහැ. ඒකින් තමයි දැන් මේකෙදී එහෙම උනේ හින්දා තමයි මාසේ මුල 600යි මාසේ අග 500යි ඒ විදිහටම බැංක් ස්ටේට්මන්ට් එකේ මාසේ මුල 600යි මාස අග 500යි කියලා එනවා. අපි බලමු මෙහෙම වෙනසට හේතු වෙන්න පුළුවන් ඒ අවස්ථා තියෙනවද කියලා. මේ දෙක සමාන නොවෙන්න අවස්ථා තියෙනවද කියලා. බලමු මේ වගේ ඒවා. right. දැන් මේක බලන්නකෝ. ඔන්න මාසේ මුල 600යි බැංක් ස්ටේට්මන්ට් එකේ මාසේ මුල කීයද 600යි right. බැංක් account එකේ මාසේ මුල 600යි බැංක් ස්ටේට්මන්ට් එක අපිට ආපු එකේ මාසේ මුල 600යි right. ඊළඟට ඔන්න බලමු අපි චෙක් එකක් අපි ඩිපොසිට් කරලා තියෙනවා 100ක්. එතකොට අපේ මුදල් පොතේ බැංකු තීරුව අපි හර කරගන්න අපේ අදාළ ණය ගැතියා හරි කවුරු හරි එක්කිනව බැර කරගන්නවා අපේ පැත්තෙන්. right. අපේ මුදල් පොතේ බැංකු තීරුව අපි හර කරගන්නවා චෙක් එක දුන්නේ එක්කිනාගේ account එක බැර කරගන්න. එතකොට ඔන්න රුපියල් 100 බලන්න අපි චෙක් එක ඩිපොසිට් කරලා තියෙනවා බැංකුවේ. හැබැයි බැංකුවේ ඩිපොසිට් කරන්නේ හිතන්නකෝ මේ අපි හදන්නේ ජනවාරි මාසේ 31 කියලා. බැංක් ස්ටේට්මන්ට් එක අපි මේ හදන්නේ ජනවාරි මාසේ 31ට අදාළව. ඒතර ජනවාරි 31 නම් මේ චෙක් එක ඩිපොසිට් කරේ. හිතන්නකෝ ඩිපොසිට් කරලා තියෙන්නේ 3න් පස්සේ වගේ වෙලාවක. ජනවාරි 31. ඒතර ජනවාරි 31 බැංක් ස්ටේට්මන්ට් එකේ ඕක පෙනේද අපිට ඩිපොසිට් වුණා කියලා. දැන් මේ තියෙන බැංක් ස්ටේට්මන්ට් එක. බැංක් ස්ටේට්මන්ට් එකේ එහෙම තියෙනවද පේනවද? එහෙම පේන්නේ නැහැ. හේතුව තමයි අපි චෙක් එක ඩිපොසිට් කරලා තින්නේ ජනවාරි 31ම. හැබැයි ඩිපොසිට් කරපු හින්දා අපි අපේ පැත්තෙන් අපේ accounts update කරගත්තා. ඒ ජනවාරි 31 හවස 3ට ඩිපොසිට් කරලා තියෙනවා. එතකොට එදාම බැංකුවට ගිහිල්ලා නැහැ සල්ලි. ගියා නම් බැංක් ස්ටේට්මන්ට් එකට එන්න ඕනේ නේ. right. ඒතර ඔන්න ඔය ඕක එක හේතුවක්. අපි තැන්පත් කරලා හැබැයි තාම නිෂ්කාශනය වෙච්ච නැති චෙක්පත් තියෙන්න පුළුවන්. ඒතර තැන්පතු හැටියට යනවා අපේ පොත්වල ගනුදෙනුකරුගේ පොත්වල තැන්පතුවක් හැටියට යනවා. හැබැයි බැංක් ස්ටේට්මන්ට් එකට ඒක එන්නේ නැහැ. හේතුව තාම නිෂ්කාශනය වෙලා නැහැ. ඒක ඊළඟ දවසේ එයි. ඒතර මුදල් පොතේ හරපැත්තේ තියෙනවා. හැබැයි බැංක් ස්ටේට්මන්ට් එකේ ඒක බැරපැත්තේ නැහැ. ඒ චෙක් එක රුපියල් 100 චෙක් එක නැහැ. right. ඒක එක හේතුවක් මේ ශේෂයන් දෙක අසමාන වෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා අවසාන ශේෂය මුදල් පොතේ බැංකු තීරුවේ 400යි. හැබැයි බැංක් ස්ටේට්මන්ට් එකේ අවසාන ශේෂය කීයද? 750යි. හැබැයි ශේෂයන් දෙකම පටන් ගත්තේ 600න්. ඔන්න ඔය ඕක එක හේතුවක්. මේ රුපියල් 100 තැන්පත් කරපු චෙක් එක හේතුවක් මෙහෙම දෙක අසමාන වෙන්න. right. බලන්න දෙවෙනි හේතුව මුදල් පොතේ බැරපැත්තේ අපි චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා. ක්‍රෙඩිට් කෙනෙකුට P සිල්වා කියලා ණය හිමියෙකුට චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා 300ක්. දැන් ණය හිමියෙකුට චෙක් එකක් ඉෂුව කරාම අපිට සිද්ධ වෙනවා අපේ මුදල් පොතේ බැංකු තීරුව බැර කරගන්නවා ණය හිමියා ගිණුම හර කරගන්න 300. හැබැයි මෙන්න මේ P සිල්වා කියන ණය හිමියා
ඕක අරන් ගිහිල්ලා අපේ බැංකුවට ඉදිරිපත් කළ යුතුමයි. ඕක අරන් ගිහිල්ලා බැංකුවට ඉදිරිපත් කරන්න ඕනේ. බැංකුවට ඉදිරිපත් කරේ නැත්නම් බැංකුව දන්නේ නැහැ අපි චෙක් එකක් ඉෂුව කළා කියලා. right? හිතන්න මෙන්න මේ පීසිල්වා අපි චෙක් එක ඉෂුව කරේ හිතන්නකෝ ජනවාරි 25 කියලා. ජනවාරි 31 වෙනකම්ම මේ චෙක් එක බැංකුවට ඉදිරිපත් කළා නැහැ. ජනවාරි 31 වෙනකම්ම මේ චෙක් එක බැංකුවට ඉදිරිපත් කළා නැහැ. ඒකට එහෙම වෙලා තියෙන්නේ අපේ බැංක් ස්ටේට්මන්ට් එකට මේ 300 චෙක් එක ගෙවන්න ඉදිරිපත් වෙලා නැහැ. ඒ කියන්නේ බැංක් ස්ටේට්මන්ට් එකේ හරපැත්තට එන්නේ නැහැ මේක. right? චෙක් එක ගෙවන්න ඉදිරිපත් වුණා නම් ඒ චෙක් එකට අදාළ මුදල් අපේ account එක ඩෙබිට් වෙන්න ඕනේ බැංකුව පැත්තෙන්. ඒත් අපේ පැත්තෙන් අපි මුදල් පොත අප්ඩේට් කරගත්තා. අපි පී සිල්වාගේ account එක හර කරගෙන වගකීම අඩු වුණා හැටියට එයාට මුදල් ගෙවන්න තිබ්බේ. අපි අපේ බැංක් account එක ශේෂය අඩු කරගත්තා 300කින්. right? ඒතර දැනට බැලුවාම අපිට මේ චෙක් එක තාම මේ පී සිල්ව කියන එක්කෙනා බැංකුවට ඉදිරිපත් කළා නැහැ ගෙවන්න කියලා. ඒකට එයාට අපිට කියන්න බෑ ගිහලා අපි බැංක් ස්ටේට්මන්ට් එකට මේක ඇවිල්ලා නැහැ ඔයා දාන්න කියලා. ඒතර එයාට කැමති දවසක දායි. හැබැයි ඒකත් එක හේතුවක්. අපි තැන්පත් කරලා නිකුත් කරලා තියෙනවා චෙක් එක. හැබැයි ගෙවීමට ඉදිරිපත් වෙලා නැහැ 300ක වටිනාකමින් යුත් චෙක් එක. ඒකත් එක හේතුවක් වෙනවා මේ ශේෂයන් දෙක අසමාන වෙන්න. ආරම්භයේ 600 තිබ්බ ශේෂයන් දෙක අවසානයේ 400ක් වෙනවා මුදල් පොතේ බැංක් ස්ටේට්මන්ට් එකේ 750ක් වෙලා තියෙනවා. right? ඒතර දැන් මේ මම පළවෙනි එකේදී බැලුවේ මුදල් පොතේ හරපැත්තේ තියෙන හැබැයි බැංක් ස්ටේට්මන්ට් එකේ බැරපැත්තේ නැති ඒවා මොනවද කියලා. ඒ වගේම මුදල් පොතේ බැරපැත්තේ තියෙන හැබැයි බැංක් ස්ටේට්මන්ට් එකේ හරපැත්තට ඇවිල්ලා නැති ඒවා. right? ඔය විදිහටම මේ කම්පැරිසන් එක කරන්න ඕනේ මේ ශේෂයන් දෙක අසමාන වෙන්න හේතු හොයනවා නම් අපි බැංක් ස්ටේට්මන්ට් එකේ හරපැත්තේ තියෙන හැබැයි මුදල් පොතේ බැරපැත්තේ නැති ඒවා. බලන්න එහෙම එකක් තියෙනවා බැංක් charges, checkbook charges 50ක් තියෙනවා. බැංකුව අපිට කියන්නේ නැතුව අපි දන්නවා අපෙන් අවසර අරගෙන ඇති. නමුත් අපි දන්නේ බැංක් ස්ටේට්මන්ට් එක આવුත් විතරයි අපේ බැංකු ගාස්තු කියලා චෙක් පොත් ගාස්තු කියලා රුපියල් 50ක් අරගෙන තියෙනවා. බැංකු ගාස්තු චෙක් පොත් ගාස්තු කියලා 50ක් අරගෙන තියෙනවා. ඒතර බැංකුව පැත්තෙන් අපේ account එක ඩෙබිට් කරලා ඒගොල්ලෝගේ පැත්තේ ආදායම් ගිණුමකට බැර කරගන්න ඇති. හැබැයි බැංක් ස්ටේට්මන්ට් එක ආවට පස්සේ තමයි අපි දැනගන්නේ මෙන්න මේ 50 අපි අපේ account එකෙන් කපලා තියෙනවා කියලා. එතකොට ඒ හේතුව ගත්තොත් බැංකු ප්‍රකාශනයේ හරපැත්තේ තියෙන හැබැයි මුදල් පොතේ බැරපැත්තේ එක සටහන් වෙලා නැහැ. මුදල් පොතේ බැරපැත්තේ එක සටහන් වෙලා නැහැ. ඒ වගේම බැංකු ප්‍රකාශනයේ බැරපැත්තේ තියෙන මුදල් පොතේ හරපැත්තේ නැති එක. මෙතන තියෙනවා මොකද්ද? cash deposit debtors. අපිට කියන්නේ නැතුව අපේ debtor කෙනෙක් කෙලින්ම බැංකුවට ගිහිල්ලා මුදල් තැන්පත් කරලා තියෙනවා. ඒතර debtor එහෙම නැත්නම් ණය ගැතිය අපිට කියලා නැහැ මම මෙහෙම තැන්පත් කරා කියලා. එහෙම තැන්පත් කරා කියලා අපි දන්නවනම් අපි මොකද කරන්නේ? ණය ගැතියාගේ ගිණුම බැර කරලා අපේ මුදල් පොත අපි හර කර ගන්නවා. මුදල් පොතේ මුදල් තීරුව. මුදල් පොතේ බැංකු තීරුව හර කර ගන්නවා. හැබැයි අපි දන්නේ බැංක් ස්ටේට්මන්ට් එක අතර ගත්තම තමයි අපේ ණය ගැතියේ කෙලින්ම ගිහිල්ලා account එකට සල්ලි දාලා තියෙන්නේ 200. right? ඒක නිසා බැංකු ප්‍රකාශනයේ බැරපැත්තේ තියෙන හැබැයි මුදල් පොතේ හරපැත්තට ඇවිල්ලා නැති ඒවා. මුදල් පොතේ බැංකු තීරුවේ හරපැත්තට ඇවිල්ලා නැති ඒවා. හැටියට තමයි ඒක වැටෙන්නේ 200. ඒතර ඔන්න ඔය කිව්ව කාරණා හින්දා කාරණා මම 4ක් කිව්වා දැන් මේ ගානට අදාළව. පළවෙනි එක කිව්වා මුදල් පොතේ බැංකු තීරුවේ හරපැත්තේ තියෙන චෙක් එකක් ඩිපොසිට් කරපු එකක්. නමුත් බැංකු තීරුවේ බැංකු ප්‍රකාශනයේ බැරපැත්තේ නැති ඒවා. හේතුව චෙක් එක තාම රියලයිස් වෙලා නැහැ. තැන්පත් කර නමුත් නිෂ්කාශනය වෙච්ච නැති චෙක් එකක්. දෙවෙනි කාරණේ කිව්වා මුදල් පොතේ බැංකු තීරුවේ බැරපැත්තේ ලියලා තියෙන හැබැයි බැංකු ප්‍රකාශනයේ හරපැත්තට ඇවිල්ලා නැති ඒවා. ඒකට උදාහරණයක් කිව්වේ අපි නිකුත් කරා චෙක් එකක් පී සිල්වට ණය හිමියෙකුට එයා තාම චෙක් එක බැංකුවට දාලා නැහැ.
ඒකට අපි බොහොම සාධාරණ නමක් දුන්නොත් එහෙම නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොකළ චෙක් එකක් තියෙනවා. ඒවා මුදල් පොතේ බැංකු තීරුවේ බැර පැත්තේ තියෙනවා. හැබැයි බැංකු ප්‍රකාශනයේ හර පැත්තට ඇවිල්ලා නැහැ. ඒ නිසා දැන් මුදල් පොත අපි බැලන්ස් කරුත් එහෙම 400යි එන්නේ මුදල් පොතේ ශේෂය. බැංකු ප්‍රකාශනයේ අපිට ඇවිල්ලා තියෙනවා 750ක්. ඒකට හේතුව තමයි එකක් කලින් කිව්ව හේතු දෙක. දෙවෙනි හේතු දෙක තමයි බැංකු ප්‍රකාශනයේ හර පැත්තේ තියෙන නමුත් මුදල් පොතේ බැර පැත්තේ නැති ඒවා. ඒ වගේම බැංකු ප්‍රකාශනයේ බැර පැත්තේ තියෙන හැබැයි මුදල් පොතේ හර පැත්තේ නැති ඒවා. ඔන්න ඔය ඔක්කොම හේතු සැලකිල්ලට අරගෙන අපිට පුළුවන් මේ ශේෂයන් දෙක අසමාන වෙන්නේ හේතු දැන් අපි දන්නවා. එකක් තමයි දැන් මේකේ අවසාන ශේෂය 400 අරකේ අවසාන ශේෂය 750යි. දැන් අපි හේතු හොයාගත්තා. හේතු හොයාගත්තේ කොහොමද? මුදල් පොතේ බැංකු තීරුව හර පැත්ත සංසන්දනය කරා බැංකු ප්‍රකාශනයේ බැර පැත්තත් එක්ක. ඒ වගේම මුදල් පොතේ බැංකු තීරුවේ බැර පැත්ත අපි සංසන්දනය කරා බැංකු ප්‍රකාශනයේ හර පැත්තත් එක්ක. ඒ අනුව අපිට හේතු ಜಾති 4ක් හම්බ වුණා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ හේතු ಜಾති 4 අරගෙන සමහර හේතු අපිට පුළුවන් අපේ මුදල් පොත ඇඩ්ජස්ට් කරගන්න. right? සමහර ඒවා අපිට කන්ට්‍රෝල් කරන්න බෑ. දැන් උදාහරණයක් හැටියට තැන්පත් කළ නමුත් නිෂ්කාශනයේ නොවූ චෙක් කියන එක නිෂ්කාශනය වෙනකන් අපිට බලාගෙන ඉන්න වෙනවා. ඒ වගේම නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්පත් කියන එක තියෙනවනේ ණය හිමියට නිකුත් කරපු චෙක් එක. ඒක එයා ඉදිරිපත් කරනකම්ම අපිට ඉන්න වෙනවා. ඒතර ඔන්න ඔය ඒ වගේ අපිට හදන්න පුළුවන් දේවල් තියෙනවා නම් අපි මුදල් පොත සංශෝධනය කරනවා. හදන්න බැරි ඒ වගේ తాවකාලිකව පස්සේ දවසක නිවැරදි වෙන ඒවා අපි බැංකු සැලසුම් පත්‍රයට ගන්නවා. ඒත් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. අපි මුලින්ම සංශෝධිත මුදල් පොත හදනවා. කොහොමද සංශෝධිත මුදල් පොත හදන්නේ? 400ක් ඕපනින් බැලන්ස් එක තියෙනවා. අර බැංකු ගාස්තු 50 අපි මේකට බැර කරනවා. ඒ වගේම ණය ගැතියකින් කෙලින්ම හම්බෙච්ච මුදල් පොතේ සටහන් වෙලා නොතිබ්බ තැන්පතුවක් තිබ්බා ණය ගැතියකින් හම්බෙච්ච. එතකොට ඒකෙදි අපිට කරන්න තියෙන්නේ මුදල් පොත හර කරනවා ණය ගැතියෝ කියලා බැර කරනවා ණය ගැතියෝ. ඒ වගේම බැංකු ගාස්තු මුදල් පොත බැර කරනවා බැංකු ගාස්තු සහ චෙක් පොත් ගාස්තු කියන වියදම් ගිණුම හර කරනවා. ඔයගොල්ලන්ට පේන්න තියෙනවා දැන් මේක. දැන් එහෙම කරාම මුදල් පොතේ අවසාන ශේෂය එනවා මුලින්ම 400 තිබ්බ දැන් ඒක 550ට වැඩි වෙනවා. 400 550ට වැඩි වෙනවා. 400 550ට වැඩි වෙනවා. 400 550ට වැඩි වෙනවා. ඒතර ඔන්න ඔය සංශෝධිත මුදල් පොතේ ශේෂය අරගෙන අර తాවකාලිකව අපිට ඇඩ්ජස්ට් කරන්න බැරි හේතු තියෙනවා බැංකුව විසින් නිවැරදි වෙන්න ඕනේ. කියන්නේ බැංකුව විසින් නිවැරදි වෙන්න ඕනේ නෙමෙයි. කියන්නේ බැංකුවේ වැරද්දක් නෙමෙයි. එකක් තමයි අපි තැන්පත් කරපු චෙක් එක නිෂ්කාශනය වුණාම තමයි ඒක අපිට කරන්න පුළුවන්. ඊළඟට අර ණය හිමියන නිකුත් කරපු චෙක්පත එයා ගෙවන්න ඉදිරිපත් කරොත් විතරයි අපිට ඒව ගන්න පුළුවන්. ඒතකොට ඒ හේතු දෙකක් දාලා අපිට බැංකු සැලසුම් පත්‍රයක් හදන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදන බැංකු සැලසුම් පත්‍රයේ ඒක පටන් ගන්නෙ මුදල් පොතේ අලුත් ශේෂය 550න්. 400ට ඇඩ්ජස්ට්මන්ට් දෙක කරාට පස්සේ 550න් පටන් ගන්නවා. එකක් තමයි අර නිකුත් කරපු චෙක්පත තාම ගෙවීමට ඉදිරිපත් වෙලා නැත්නම් අපේ මුදල් පොතේ ඔය 550 ශේෂය හොයද්දී අපි ඕක අඩු කරලා තියෙනවා. හැබැයි බැංකු ප්‍රකාශනයේට ඒක නැති නිසා බැංකු ප්‍රකාශනයේට තාම ඒක ඉෆෙක්ට් වෙලා නැහැ. ඒතර අපිට සිද්ධ වෙනවා අර අඩු කරපු චෙක් එක ආපහු එකතු කරන්න. නිකුත් කරපු චෙක් එක මුලින්ම ඔරිජිනලි ওই 550 ශේෂය නැත්තම් මුදල් පොත හදද්දී මුදල් පොතට බැර වෙලා තිබ්බේ. ඔයගොල්ලන්ට මතක නම් මම ආයේ ස්ලයිඩ් එකට යන්නම්. මෙතන මුදල් පොතට බැර වෙලා තියෙන්නේ 300. හැබැයි බැංකු ප්‍රකාශනයේට ඒක ඇවිල්ලා නැහැ. ඒක නිසා අපි මොකද කරන්නේ?
බැංකු සැසුම් පත්‍රය හදද්දී මුදල් පොතේ ශේෂයේ සිට බැංකු ප්‍රකාශනයේ ශේෂයට ගමන් කරනවා නම් අපිට සිද්ධ වෙන ওই 300 එකතු කරන්න. ඒක සාමාන්‍ය දැනීම. ඒතර 550ට 300 එකතු කරන්න වෙනවා. හේතුව බැංකු ප්‍රකාශනයේට ඒක ඉෆෙක්ට් වෙලා නැහැ. අපි මුදල් පොත හදද්දී අපි ඒක අඩු කරලා තියෙන නිසා නැවත අපි එකතු කරනවා. අපේ අල්ටිමේට් ඒම් එක බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්න එක. ඒ වගේම තැන්පත් කළ නමුත් නිෂ්කාශනය වෙච්ච නැති ඒවා ඔය 550 ඒක වැඩි වීමට හේතුවක්. ඒක ඇතුලේ තියෙනවා 550. හැබැයි බැංකු ප්‍රකාශනයට ඇවිල්ලා නැති ඉඳ බැංකු ප්‍රකාශනයට තාම මේක දාන්න බෑ. අපිට සිද්ධ වෙනවා ඒක අඩු කරන්න. right? එතකොට 550ට 300 එකතු කරලා එතකොට 850ක් එනවා. 850න් 100 අඩු කරන්න පුළුවන්. එතකොට 750ක් එනවා. right? ඔන්න ඔය විදියට අපිට පුළුවන් ඔය මුදල් පොත සංශෝධනය කරලා බැංකු සැසඳුම් පත්‍රයක් හදන්න. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි කියලා මේක එච්චර ලොකුවට මේ ගැටලු සාගත දෙයක් නොවන නිසා. right. ඔන්න ඔය බෑග්ග්‍රවුන්ඩ් එක යටතේ අපි දීලා තියෙන ටියුට් එකේ තියෙන පළවෙනි ගාන හදමු. මේ ගාන හොඳට කියවන්න. කියවලා සංශෝධිත මුදල් පොතක් සහ බැංකු සැසඳුම් පත්‍රයක් රූල් කරගන්න. ඔයගොල්ලන්ට විනාඩි කිහිපයක් දෙනවා තනියම ගාන හදන්න. right. එතකොට ගානට අනුව ගානේ කියනවා 2019 මාර්තු මාසයට අදාළ සිල්වාගේ බැංකු ගිණුම් විස්තරය ඔහුට ලැබී ඇත. එදිනට මුදල් පොතේ බැංකු ශේෂය කියන්නේ සිල්වාගේ මුදල් පොත සිල්වා විසින් හදපු මුදල් පොතේ බැංකු ශේෂය 14300ක්. හර ශේෂයක්. ඒ කියන්නේ හොඳ ශේෂයක් තිබිලා තියෙනවා. එහෙත් බැංකු ගිණුම් විස්තරයේ ශේෂය ඊට වඩා වෙනස් වුණාලු. ඒතර හොඳට මතක තියාගන්න ගනුදෙනුකරුගේ එහෙම නැත්නම් ව්‍යාපාරයක පැත්තෙන් බැංකු ගිණුමක හර ශේෂයක් කියලා කියන්නේ හොඳ ශේෂයක්. බැර ශේෂයක් කියලා කියන්නේ අයිරාවක්. හැබැයි බැංකුව පැත්තෙන් ගත්තොත් එහෙම කවුරු හරි ගනුදෙනු ජංගම ගිණුම් හිමියෙක්ගේ බැර ශේෂයක් කියන්නේ හොඳ ශේෂයක්. නිකන් හරි හර ශේෂයක් කියලා කියන්නේ බැංකු අයිරාවක් කියන එක. ඒක දෙක පටලව ගන්න එපා. මම හිතනවා ඔයගොල්ලන්ට දැන් මේ මට්ටමට ඇති කියලා ඔයගොල්ලන්ට ඒක තේරුම් ගැනීම සඳහා. ඒතර සමාන වෙලා නෑලු. අදාළ වෙනසට හේතු පහත පරිදි සොයා ගන්නා ලදී. ඒතර කියනවා හේතු හැටියට සිල්වා නිකුත් කරපු චෙක් එකක් තියෙනවලු 7200ක. ඒක තාම ගෙවීමට ඉදිරිපත් වෙලා නෑලු. දෙවෙනි එක තියෙනවා බැංකු ගාස්තු 50යි 775ක් වෙන චෙක් පොත් ගාස්තු මුදල් පොතේ සටහන් කරලා නෑලු බැංකුව කෙලින්ම අරගෙනලු. ඊළඟට ස්ථාවර නියෝගය යටතේ ගෙවලා 2500ක ගෙවීමක් මුදල් පොතේ සටහන් කරලා නෑලු. ඒතර අපි ඉන්ස්ට්‍රක්ෂන් දීලා තියෙනවා බැංකුවට කෙලින්ම අපේ account එක ඩෙබිට් කරලා යවන්න කියලා මොන හරි වියදමකට. ඒක ඉන්ෂුරන්ස් වෙන්න පුළුවන් මොන හරි එක වියදමකට. ඊළඟට කෙලින්ම රුපියල් 2000ක ලාභාංශ හම්බෙලාලු අපේ account එකට අපි දන්නේ නැතුව. right? අපි කොහේ හරි කොටස් වල ආයෝජනය කරලා තියෙනවා සිල්වා ඒකේ ලාභාංශ ඉන්ස්ට්‍රක්ටඩ් කරලා තියෙන්නේ අදාළ ආයතනෙට අපේ account එකට කෙලින්ම දාන්න කියලා. ඒතර අපි bank statement එක ආවට පස්සේ තමයි අපි දන්නේ අපිට account එකට මෙච්චර ගාණක් ලැබිලා තියෙනවා. ඊට තව 15200ක තැන්පතු බැංකුව විසින් තාම බැර කරලා නැහැ. ඒ කියන්නේ අපි තැන්පත් කරලා තියෙනවා චෙක්පත් තාම බැර වෙලා නැහැ. right? ඒට අවසාන එක සිල්වා මහත්මියට නිකුත් කරන ලද රුපියල් 750ක චෙක්පතක් වැරදීමකින් අවලංගු වූ ලෙස සලකා මුදල් පොතේ අපසු ලියා හර කර ඇත. බැංකුව විසින් අදාළ චෙක්පත වෙනුවෙන් ගෙවීම් සිදු කර ඇත. ඒතර මුලින්ම චෙක් එක ලියනකොට අපි බැංකු මේ තීරුව බැර කරලා ඒක අවලංගු වෙලා කියලා හිතලා ආයි හර කරලා ඇති. අපි ඉෆෙක්ට් එක නිල් කරලා තියෙන්නේ. හැබැයි බැංකුව කෙලින්ම ගෙවලා තියෙන්නේ. ඒතර බැංකුව ගෙවලා නම් අපි මුදල් පොතේ ආයි ඒක ලියන්න ඕනේ. right. අපේ අහන්නේ ගානේ සංශෝධිත මුදල් පොත හදන්න කියලා ඊට අමතරව බැංකු සැසඳුම් පත්‍රය හදන්න කියලා. අපි වැරද්ද එක එක අරගෙන ඉවිල්ලා බලමු. මොකද්ද පළවෙනි එක තියෙන්නේ අපි ඉස්සෙල්ලාම ශේෂ කරගන්න ඕනේ, රූල් කරගන්න ඕනේ. සංශෝධිත මුදල් පොතක් ඒකේ හර පැත්තේ ශේෂය පටන් ගන්නවා 14300ක හොඳ ශේෂයක් තියෙනවා. ඊට අමතරව බැංකු සැසඳුම් පත්‍රයක් අපි රූල් කරගන්න ඕනේ.
අපි යමු පළවෙනි ගනුදෙනුවට. සිල්වා විසින් නිකුත් කරන ලද 7200ක චෙක් පතක් තාම ගෙවීමට ඉදිරිපත් වෙලා නැහැ. ඔයගොල්ලන්ට මතක නම් චෙක් එකක් ඉෂුව කරාම සිල්වාගේ මුදල් පොතේ බැංකු තීරුව බැර කරගන්න. හරි විදියට බැංකුවට ඕක ගෙවීමට ඉදිරිපත් වුණා නම් අපේ බැංකු ප්‍රකාශනයේ හරපැත්තේ ඕක තියෙන්න ඕනේ. දැන් මේකට අනුව මෙයා කියන්නේ තාම ගෙවන්න ඉදිරිපත් වෙලා නැහැ. එතකොට අපි චෙක් එකක් ඉෂුව කර ඵලයට බැංකුවට ඒක අප්ඩේට් වෙන්නේ නැහැ. අපි චෙක් එක ඉෂුව කරපු පුද්ගලයා විසින් ඒක ගෙවන්න ඉදිරිපත් කරන්න ඕනේ. ඒතර ගෙවන්න ඉදිරිපත් කරාම තමයි අපේ ගිණුමෙන් අයින් වෙන්නේ. ඒතර ගෙවන්න ඉදිරිපත් කරාම තමයි අපේ ගිණුමෙන් අයින් වෙන්නේ. ඒතර ඒක තාම ගෙවන්න ඉදිරිපත් කළා නැහැ. ඒතර බලමු මොකද වෙන්නේ කියලා. ඒතර අපි ගත්තොත් එහෙම සිල්වාගේ ගිණුම ගත්තොත් එහෙම තාම ගෙවන්න ඉදිරිපත් වෙලා නැහැ. ඒක අපි සටහන් කරන්න ඕනේ. ඒක අපේ මුදල් පොතේ වැරද්දක් නෙමෙයි, බැංකු සැසඳුම් පත්‍රයට යන්න ඕනේ. ඒත් බලමු කලින් ඉගෙන ගත්ත විදිහට බැංකු සැසඳුම් පත්‍රයේ අපි ඒක එකතු කිරීම අයිතමයක් හැටියට දාන්න ඕනේ, නිකුත් කර නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක් එකක් හැටියට. හේතුව තමයි අපේ මුදල් පොතේ ඒක සටහන් වෙලා මුදල් පොතෙන් දැන් අඩු වෙලා තියෙන්නේ. ඔය මෙන්න මේ උඩ බැලන්ස් එක ඇතුලේ මේ බැලන්ස් එක ඇතුලේ ඒක තියෙනවා. ඒ කියන්නේ අඩු වෙලා තියෙන්නේ. හැබැයි අපි හදන මේ අපිට ඕනේ මේ බැංකුවේ බැලන්ස් එකනේ. බැංකුවේ ප්‍රකාශනයේ බැලන්ස් එකට ඒක ඇවිල්ලා නැහැ තාම. එතකොට අපේ මුදල් පොතේ ශේෂයේ ඉඳලා බැංකුව ප්‍රකාශනයේ බැලන්ස් කියන ගමනක් තියෙනවා නම් ඒකට මේ 7200 එකතු කරන්න වෙනවා. හේතුව මුදල් පොතෙන් ඕල්රෙඩි අඩු වෙලා තියෙන්නේ. හැබැයි බැංකුවේ මේකේ අඩු වෙලා නැහැ. එතකොට අපිට යම් දෙයක් අඩු වෙච්ච නැති දෙයක් තැනකට ගෙනියන්න ඕන නම් ඒ අඩු වෙච්ච දේ නැවත එකතු කරන්න වෙනවා. ඒක නිසා අපිට එකතු කරන්න වෙනවා මේක නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක් එකක් හැටියට එකතු කිරීම සිද්ධ කරන්න වෙනවා. නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක් එකක් හැටියට එකතු කිරීම සිද්ධ කරන්න වෙනවා. right. රායිත් අපි ගියොත් එහෙම මුලට ඊළඟ එකේ කියන්නේ බැංකු ගාස්තු 50යි සහ චෙක් පොත් ගාස්තු 75ක් තියෙනවා. බැංකු ගාස්තු 50යි චෙක් පොත් ගාස්තු 75ක් තියෙනවා. එතකොට මේව ගත්තොත් එහෙම මම උත්තරේ පෙන්නන්න ඉස්සෙල්ලා මෙන්න මේ බැංකු ගාස්තු 50 සහ චෙක් පොත් ගාස්තු 75 අපේ බැංකුවේ අපේ account එකෙන් අඩු වෙලා තියෙන්නේ. හැබැයි බැංකු ප්‍රකාශනයේ ආවට පස්සේ තමයි අපි දැනගන්නේ මෙන්න මේක අඩු වෙලා කියලා. ඒක නිසා මේව මුදල් පොතේ තාම සටහන් වෙලා නැහැ. අපේ මුදල් පොතේ සටහන් වෙලා නැහැ තාම. හේතුව අපි දන්නේ නැහැ මෙහෙම එකක් අඩු වෙලා තියෙනවා කියලා. බැංකු ප්‍රකාශනයේ ආවට පස්සේ තමයි අපි ඒක දන්නේ. ඒක නිසා අපි දැන් මොකද කරන්න ඕනේ? අපේ මුදල් පොතේ එක සටහන් කරන්න ඕනේ. අපේ මුදල් පොතේ එක සටහන් කරන්න ඕනේ. කොහොමද අපි සටහන් කරන්නේ? අපේ මුදල් පොත අපි මේ දෙකේම එකතුවෙන් බැර කරන්න ඕනේ බැංකු ගාස්තු සහ චෙක් පොත් ගාස්තු කියලා 125. බැංකු ගාස්තු සහ චෙක් පොත් ගාස්තු කියලා 125ක් බැර කරන්න ඕනේ. හරි. දාලා අපේ වියදම් ගිණුමකට අපි හර කරන්න ඕනේ බැංකු ගාස්තු සහ චෙක් පොත් ගාස්තු කියලා වියදම් ගිණුම මම මෙතන ඒක පෙන්නලා නැහැ. ඕකේ ඩබල් එන්ට්‍රි කියන්නේ ඕනේ අපේ මුදල් පොත බැර කරලා සංශෝධිත මුදල් පොත බැර කරනවා 125ක්. බැංකු සහ චෙක් පොත් ගාස්තු කියලා වියදම් ගිණුමකට හර වෙන්න ඕනේ 125. මොකද මේ 125 ඕල්රෙඩි බැංකුවේ charge වෙලා තියෙන්නේ. ඒතර මේ වෙනසට හේතුවක් එක හේතුවක් තමයි මේ. right. මම හිතනවා පැහැදිලි කියලා ඔයගොල්ලන්ට. ඒක බැංකු සැසඳුම් පත්‍රයට යන්නේ නැහැ. ඒක සංශෝධිත මුදල් පොතේ ඇඩ්ජස්ට් කරාම ඇති. ඒතර මේකේ මතක තියාගන්න වෙනසට හේතු එක්කෝ සංශෝධිත මුදල් පොතේ අපි ඇඩ්ජස්ට් කරනවා. එහෙම නැත්නම් ඒකේ ඇඩ්ජස්ට් කරන්න අවශ්‍යතාවයක් නැත්නම් බැංකු සැසඳුම් පත්‍රයේ ගෙනියනවා. ඒතර සංශෝධිත මුදල් පොතේ අපි ඇඩ්ජස්ට් කරන්නේ සංශෝධිත මුදල් පොතේ ලියවිච්ච නැති ඒවා. බැංකු ප්‍රකාශනයේ තියෙන සංශෝධිත මුදල් පොතේ ලියවිච්ච නැති ඒවා තමයි සංශෝධිත මුදල් පොතේ අපි ඇඩ්ජස්ට් කරන්නේ. බැංකු සැසඳුම් පත්‍රයට අපි ගෙනියන්නේ తాවකාලිකව ඉදිරියේදී නිවැරදි වෙන ඒවා විතරයි. తాවකාලිකව ඉදිරියේදී නිවැරදි වෙන ඒවා. ඒවා මේ අපිට කන්ට්‍රෝල් එකක් නැහැ. ඒවා විතරයි බැංකු සැසඳුම් පත්‍රය අපි සටහන් කරන්නේ.
දැන් උදාහරණයක් හැටියට මෙන්න මේක දැන් අපි ලිව්වනේ නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවු චෙක්පත් කියලා. ඒතට ඒක අපිට කන්ට්‍රෝල් එකක් නැහැ. මේ ණය හිමිය හරි චෙක් එක අපි නිකුත් කරපු පුද්ගලයා කවදා හරි දවසක මේ චෙක් එක බැංකුවට දානකම් අපිට මේක හෝල් කරන් ඉන්න වෙනවා. හෝල් කරන් ඉන්න වෙනවා. right. ඒතර අපි ගියොත් ඊළඟ ගනුදෙනුවට ගානේ කියනවා ස්ථාවර නියෝග යටතේ ගෙවන ලද 1500ක් වූ ගෙවීමක් මුදල් පොතේ සටහන් කළ නැහැ. ඒතර අපි බැංකුවට ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තියෙනවා හැම මාසෙම එහෙම නැත්නම් යම් නිශ්චිත දවසකට යම් කාට හරි පුද්ගලයෙකුට හෝ ආයතනයකට ගෙවීමක් කරන්න කියලා. එතකොට ඒවට අපි කියනවා ස්ථාවර නියෝග ගෙවීම කියලා. ස්ථාවර නියෝග ගෙවීම කරනකොට ස්ථාවර නියෝග ගෙවීමක් නම් එතකොට බැංකුව ඒක අපෙන් අහන්නේ නැහැ. අපි ඔරිජිනල් ඉන්ස්ට්‍රක්ෂන් දීලා තියෙනවනේ. එතකොට බැංකු ප්‍රකාශනය ආවට පස්සේ තමයි අපි ඕක දකින්නේ. අපි 1500ක් අඩු වෙලා තියෙනවා කියලා අපි දකිනවා. එතකොට එහෙනම් අපිට තියෙන එක සටහන් කරන්න. එතකොට යම් වේදමක් වෙන්නේ නැතිනේ අපි ඔය දීලා තියෙන්නේ. එතකොට අපි සංශෝධිත මුදල් පොතේ එක සටහන් කරන්න ඕනේ. සංශෝධිත මුදල් පොත අපි බැර කරනවා 1500ක් ස්ටෑන්ඩින් ඕඩර් එක්ස්පෙන්ස් එකක් කියලා. ඒතර අදාළ වේදම් ගිණුම හර වෙන්න ඕනේ. අදාළ වේදම් ගිණුම හර වෙලා අපේ සංශෝධිත මුදල් පොත අපි බැර කරනවා. සංශෝධිත මුදල් පොත බැර කරනවා අදාළ වේදම් ගිණුම හර කරලා. මම හිතනවා පැහැදිලි කියලා. ඒත් මම අදාළ වේදම් ගිණුම හර කිරීම පෙන්නලා නැහැ. අදාළ වේදම් ගිණුම හර වෙන්න ඕනේ සංශෝධිත මුදල් පොත බැර වෙලා. right. ඊළඟ ගැලපීම නැත්නම් වෙනසට හේතුව ගාන කියනවා කෙලින්ම බැංකුවට ගෙවන ලද 2000ක ලාභාංශ මුදල් පොතේ සටහන් කළ නැහැ. ඒතර අපි කොහේ හරි කොටස් වල ආයෝජනය කරලා තිනවා ඒ අදාළ ආයතනයට අපි ඉන්ස්ට්‍රක්ෂන් දීලා තිනවා ඒ කොටස් වලින් අපිට ලාභාංශ ලැබෙනවා නම් කෙලින්ම අපේ account එකට එවන්න කියලා. ඒතර කෙලින්ම අපේ account එකට සල්ලි ලැබිලා තිනවා රුපියල් 2000. හැබැයි ඕක ගැන අපි දැනගන්නේ මේ 2000 තාම අපේ මුදල් පොතේ ලියවිලා නැහැ. අපි ඕක දැනගන්නේ අපිට බැංක් ස්ටේට්මන්ට් එක ආවට පස්සේ තමයි. ඒතර බැංක් ස්ටේට්මන්ට් එක ආවට පස්සේ අපිට ඔන්න පේන්න තියෙනවා රුපියල් 2000ක් කෙලින්ම අපේ account එකට ඇවිල්ලා තියෙනවා ලාභාංශ හැටියට. ඒතර අපිට ඒක ඇත්තටම දැන් කරන්න තියෙන්නේ කොහෙද? අපේ මුදල් පොත අපි අප්ඩේට් කරගන්න ඕනේ ඒ ප්‍රමාණය. ඒතර අපේ මුදල් පොතට ගිහිල්ලා අපේ මුදල් පොත අප්ඩේට් කරගන්න විතරයි තියෙන්නේ. මතක තියාගන්න මේක ගෙවීමක් නෙමෙයි මේක මුදල් ලැබීමක්. එතකොට අපේ මුදල් පොත සංශෝධිත මුදල් පොත හර කරනවා ඩිවිඩන්ඩ් රිසීව් එහෙම නැත්නම් ලාභාංශ ආදායම් කියලා 2000ක්. ලාභාංශ ආදායම් ගිණුම අපිට පුළුවන් බැර කරගන්න. ලාභාංශ ආදායම් ගිණුම අපිට පුළුවන් බැර කරගන්න. ලාභාංශ ආදායම් ගිණුම බැර කරනවා අපේ සංශෝධිත මුදල් පොත හර කරනවා. සංශෝධිත මුදල් පොත හර කරලා ලාභාංශ ආදායම් ගිණුම බැර කරන්න පුළුවන්. right? සංශෝධිත මුදල් පොත හර කරලා ලාභාංශ ආදායම් ගිණුම බැර කරන්න පුළුවන්. එතන මේ කතා කරපු වෙනසට හේතු වෙච්ච අයිටම 4න් 3ක්ම අපි මුදල් පොත ඇඩ්ජස්ට් කරා. එක අයිටමයක් විතරයි අපි බැංකු සැසඳුම් පත්‍රයට අරන් ගියේ. right? ඊළඟ එක බලමු අපි. ඊළඟට කියන්නේ 15200ක තැන්පතු තාම බැංකුව බැර කරලා නැහැ. ඒ කියන්නේ නිෂ්කාශනය වෙලා නැහැ. අපි තැන්පත් කරලා තියෙනවා දැන් කෑෂ් වගේ තැන්පත් කරා නම් ඉමීඩියට්ලිම අපිට ක්‍රෙඩිට් වෙනවනේ. ඒක නිෂ්කාශනය වීමක් නැහැ. මේ තාම බැර වෙලා නැහැ කියන එකේ තේරුම තමයි අපි චෙක්පත් තමයි තැන්පත් කරලා තියෙන්නේ. ඒක තාම අපිට ක්‍රෙඩිට් එක ඇවිල්ලා නැහැ. ඒතර හොඳට මතක තියාගන්න දැන් අපි ඒක තැන්පත් කරපු ගමන්ම අපේ මුදල් පොත අපි හර කරගන්නවා. නැත්නම් මුදල් පොතේ බැංකු තීරුව හර කරලා අපි ණය ගැතියා හරි නැත්නම් අපේ ඒක තිබ්බේ චෙක්පත් හැටියට නම් මුදල් පොතේ මුදල් තීරුවම බැර කළා හරි ඒක සටහන් කරගන්නවා අපි අපේ මුදල් පොතේ ශේෂය අපි වැඩි කරගන්නවා.
මුදල් පොතේ බැංකු ශේෂය 15200කින් අපි වැඩි කරගන්නවා එකට අදාළව. හැබැයි තාම ඒක බැංකුවට ඇවිල්ලා නැහැ. ඒතර බැංකුවට ඇවිල්ලා නැහැ කියලා කියන්නේ අපේ මුදල් පොතේ බැංකු ප්‍රකාශනයේ බැරපැත්තට ඇවිල්ලා නැහැ. ඒතර බැංකු ප්‍රකාශනයේ හම්බුනාම අපි බලනවා මේ 15200 හම්බුනාද කියලා බලනකොට ඒක නැහැ. ඒකින්ද තමයි ඒක වෙනසට හේතුවක් හැටියට ඇවිල්ලා තියෙන්නේ මෙතන ගානේ. ඒතර ඒක අපිට අපේ මුදල් පොත ආයෙ රිවර්ස් කරන්න බෑ. අපිට ඕනනම් පුළුවන් ඕක හරි ගස්ස ගන්න මුදල් පොත ආපහු බැර කරනවා 15200. තැන්පතු කියලා අපි හර කරපු එක ආයෙ බැර කරගන්න. ඒකට ඒක හරියන්නේ නැහැ. මේක අපේ වැරද්දකුත් නෙමෙයි. මේක බැංකුවේ වැරද්දකුත් නෙමෙයි. මේකට කාලයක් ගත වෙනවා. චෙක් පතන් නිෂ්කාශනය වෙන්න අදාළ බැංකුවේම නම් එක දවසින් වෙනවා. ඒත් මම හිතන්නේ වෙලාවක් තියෙනවා. වෙනත් බැංකුවක නම් දවස් දෙකක් යනවා. right? එතකොට දැන් මේක తాවකාලිකව විසඳෙන ප්‍රශ්නයක්. දවසකින් දෙකකින් මේ සල්ලි වැටේ අපේ account එකට. එතකොට ඒක නිසා එවැනි වැරදි తాවකාලිකව මේ විසඳ ගන්න ඕනේ වැරදි තියෙනවා නම් ඒවා අපි දාන්නේ බැංකු සැස්තුම් පත්‍රයේ. ඒත් බැංකු සැස්තුම් පත්‍රයේ දානකොට මතක තියාගන්න අපි පටන් ගන්නෙ මුදල් පොතේ සංශෝධිත මුදල් පොතේ ශේෂයෙන්. ඒතර මේකේ ශේෂය වැඩි. මේකට අපි අරගෙන තියෙනවා මේ 15200. හැබැයි අපි හොයන්න යන්නේ බැංකු ප්‍රකාශනයේ ශේෂය. බැංකු ප්‍රකාශනයේ ශේෂෙට මේක ඇවිල්ලා නැහනේ. එතකොට අපි පටන් ගන්න තැන ශේෂයේ මේක තියෙනවා නම් 15200. අපි ළඟා වෙන තැන මේක නොතිබෙනවා නම් එතකොට අපිට ළඟා වෙන තැන හොයාගන්න තියෙන තැනින් අපි මේක අඩු කරන්න ඕනේ. අපි සංශෝධිත මුදල් පොතේ ශේෂයෙන් අඩු කරොත් තමයි අපිට බැංකු ප්‍රකාශනයේ ශේෂය ගන්න පුළුවන් වෙන්නේ නිවැරදිව. මොකද බැංකු ප්‍රකාශනයේ ශේෂය මේක නැති නිසා 15200. ඒක නිසා ඒක අඩු කිරීමක් හැටියට තැන්පත් කළ නමුත් නිෂ්කාශනයේ නොවු චෙක් එකක් හැටියට තමයි ඒක යන්න ඕනේ. තැන්පත් කළ නමුත් නිෂ්කාශනයේ නොවු චෙක් එකක් හැටියට තමයි ඒක සටහන් විය යුත්තේ. right? 15200. තැන්පත් කළ නමුත් නිෂ්කාශනයේ නොවු චෙක් එකක් හැටියට 15200. right. අපි යමු ආයේ මුලට. ඊළඟට ගානේ කියනවා සිල්වා මහත්මිය කියන්නේ සිල්වාගේ wife spouse එයාට නිකුත් කරලා තියෙනවලු 750. ඒතර ඉස්සෙල්ලා මතක තියාගන්න ඕනේ සිල්වා මහත්මිය. ඒ කියන්නේ සිල්වාගේ නෝනට අපි චෙක් එකක් ඉෂුව කරනවා කියලා කියන්නේ ඒක ගැනිලි. ව්‍යාපාර සිල්වාගේ තමයි ව්‍යාපාරයයි සිල්වයි සිල්වාගේ ෆැමිලි එකේ කට්ටිය කියන්නේ කෑලි දෙකක් කොටස් දෙකක්. ඒතර සිල්වාගේ වියදමක් හෝ පෞද්ගලික වියදමක් සිල්වාගේ වයිෆ්ගේ වියදමක් සිල්වාගේ ළමයින්ගේ වියදම් දරනවා කියලා කියන්නේ ඒවා ගැනිලි. right? ඔයගොල්ලන්ට මතක නම් ඒවා අපේ ව්‍යාපාර ඒකක සංකල්පයට අනුව අපිට බෑ තව කෙනෙක්ගේ දේවල් අපිට අපි ගිනුම් තියන්නේ ව්‍යාපාරයේ වෙන්නේ ව්‍යාපාරිකය වෙන්නේ. ඒතකොට ගැනිලි ඒවා. ඒතර සිල්ලාගේ වයිෆ්ට චෙක් එකක් ඉෂුව කරලා තියෙනවා. ඒ ඉෂුව කරපු චෙක් එක අපි හිතලා තියෙනවා අහෝසි වෙලා තියෙනවා කියලා. ඉෂුව කරනකොට අපි මුදල් පොතේ බැංකු තීරුව බැර කරන්නේ නැති. බැර කළා ගැනිලි කියලා දාන්නේ නැති. ඊළඟට ඒක අහෝසි වෙලා කියලා හිතලා ඒක රිවර්ස් කරන්නේ නැති. ඒක තමයි මේක කියන්නේ. ගානේ කියන්නේ සිල්වා මහත්මිය නිකුත් කළ 750ක චෙක් පතක් වැරදීමකින් අවලංගු වූවා ලෙස සලකා මුදල් පොතේ ආපසු ලියා හර කර ඇත. මුලින්ම බැර කරනවා ආයි හර කරලා තියෙනවා. ඒතර දැන් අපි නියුට්‍රල් කරලා තියෙන්නේ. සිල්වාගේ මහත්මියට මෙහෙම චෙක් එකක් ලිව්වේ නැහැ කියලා. හැබැයි අපේ පොත්වල එහෙම ඇඩ්ජස්ට් කරගත්තට සිල්වාගේ මහත්මිය ඒක බැංකුවට දීලා බැංකුවයකට ගෙවලක් තියෙනවා. මුදල් පොතේ එළිය ආපසු හර කරද්දී බැංකුව විසින් අදාළ චෙක් පෙත වෙනුවෙන් ගෙවීම් කළා තියෙනවා. ඒතර බැංකු ප්‍රකාශනයේ ඔය 750ක චෙක් එක ඇවිල්ලා තියෙනවා වීදමක් හැටියට අඩුවීමක් හැටියට හර කරලා තියෙනවා. ඒතර ඒක අපි අපේ මුදල් පොතේ හදාගන්න තියෙනවා. දැන් මුදල් පොතේත් ඒක ලියන්න තියෙන්නේ ආපහු. right? බැංකුවට ගිහලා චෙක් එකක් ගත්තා නම් ගැනිලි හැටියට ආපහු ඒක ලියන්න තියෙන්නේ. ගැනිලි හැටියට අපි ඒක ආපහු ලියන්න වෙනවා. සංශෝධිත මුදල් පොත අපි බැර කරන්න වෙනවා ගැනිලි කියලා 750. ගැනිලි කියලා 750. ගැනිලි කියනම හර කරන්න වෙනවා. සංශෝධිත මුදල් පොත බැර කරනවා 750 ගැනිලි කියනම 750 හර කරනවා. ඔන්නෝව තමයි මේ වෙනසට හේතු හැටියට අපිට දීලා තිබ්බේ. එතකොට මේකෙන් පස්සේ අපිට තියෙන්නේ දැන් හේතු ටික ඉවරයි.
සංශෝධිත මුදල්පත බැලන්ස් කරන්න ඕනේ. ශේෂය ගන්න ඕනේ. සංශෝධිත මුදල්පතේ ආරම්භක ශේෂය තිබ්බහා 14300ක් එළපිළ ಜಾති හතරක් බලපෑව මුදල්පතට ඒ අනුව අලුත් ශේෂය එනවා 13925 13925ක අලුත් ශේෂය එනවා. right? ඒතර 13925ක ශේෂය අපි ගත්තොත් එimhe ශේෂය ගත්තොත් එimhe ඒක අපි ගෙනියන්න යනවා බැංකු සැසඳුම් පත්‍රයට. ඒතර බැංකු සැසඳුම් පත්‍රයට ගෙනිච්චාම 13925ක් 7200ක් අපිට එකතු කරන්න වෙනවා. ඒ අනුව 21125ක් එනවා. ඊට පස්සේ අඩු කරන්න තියෙනවා 15200. ඒ අනුව 5925ක ශේෂයක් එනවා. 5925ක් ඒක තමයි බැංකු ප්‍රකාශනයේ ශේෂය. බැංකු ප්‍රකාශනයේ ශේෂය. එතන මෙන්න මේ తాවකාලික වැරදි ටික වැරදි නෙමෙයි මේවට වැරදි නෙමෙයි වෙනස් නොවීමට බලපෑපු හේතු ටික ඇඩ්ජස්ට් කරාම අනිවාර්යයෙන්ම අපේ මුදල් පොතේ ශේෂයයි බැංකු ප්‍රකාශනයේ නැත්නම් අපේ බැංක් ස්ටේට්මන්ට් එකේ ශේෂයයි සමාන වෙන්න ඕනේ. හැබැයි ඒවා අසමාන වෙලා තියෙන දැනට මුදල් පොතේ ශේෂය 13925ක් තියෙනවා. බැංකු ප්‍රකාශනයේ තියෙනවා 5925ක්. ඒත් අසමාන වෙන්නේ හේතු තමයි ඔය ප්‍රධානම හේතු දෙකක් තියලා තියෙන. එකක් තමයි අපේ චෙක් එකක් අපි ඉෂුව කරලා තියෙනවා. තාම ණය හිමිය අපිට ප්‍රසන්ට් කරලා නැහැ බැංකුවට. ඒකේ හේතුවක්. දෙවෙනි හේතුව තමයි ඊළඟට අපි තැන්පත් කරලා තියෙනවා සල්ලි. ඔය 15200 ආපුවාම දැන් ඔයගොල්ලෝ බැලුවොත් එහෙම ඇත්තටම මේ දෙකම එන්න තියෙන්නේ බැංකුවට. එතකොට 5925ට 15200 බැංකුවට ක්‍රෙඩිට් වුණොත් 5925 සිට 15200කින් බැංකු ශේෂය වැඩි වෙනවා. ඊළඟට චෙක් එක අපි ගෙවුවොත් එහෙම 7200කින් ආයි අඩු වෙනවා. right? දැන් ඔක තේරුම් අරගන්න ඕනේ මේ විදිහට තේරුම් ගන්න පුළුවන්. එතකොට අපේ බැංකු ප්‍රකාශනයේ ශේෂයයි දැන් ওই චෙක් දෙකේ අතර වෙනස කීයද? එක චෙක් එකක් තියෙනවා බැංකුවට ගෙවන්න අනිත් චෙක් එක බැංකුවට තැන්පත් කරපේ. ওই චෙක් දෙක අතර වෙනස රුපියල් 8000යි. ඒතර ඇත්තටම ඉෆෙක්ටිව්ලි ගත්තාම බැංකුවේ ශේෂය 8000කින් තව වැඩි වෙන්න ඕනේ. එතකොට ඔය දෙකම වුණොත් එහෙම ඊට පහුවෙන්දා චෙක් එක ගෙවන්න එන එකයි චෙක් රියලයිස් වෙලා සල්ලි ලැබෙන එකයි වුණොත් එහෙම අපේ බැංකුවේ තියෙන ශේෂය රුපියල් 5925 සිට 8000කින් වැඩි වෙනවා. 8000කින් වැඩි වෙනවා කියලා කියන්නේ 13925 වෙනවා. ඒතර ආයේ මුදල් පොතේ ශේෂයට සමාන වෙනවා. අපි මේ බැංකු සැසඳුම් පත්‍රය හදන්නේ මාසේ අන්තිම දවසක නම් ඊළඟ මාසේ අපි ජනවාරි 31 නම් හදන්නේ ජනවාරි පෙබරවාරි 1 වෙනිදා ওই ට්‍රාන්සැක්ෂන් දෙකම වුණොත් එහෙම. ඒ කියන්නේ ගෙවීමට ඉදිරිපත් වුණොත් චෙක් එක ඊට අමතරව බැංකුවට රියලයිස් වුණොත් ඔය ඩිපොසිට් කරපු 15200 අපේ බැංකු ප්‍රකාශනයේ ශේෂය අනිවාර්යයෙන්ම 13925ම වෙනවා. right? අපි දෙයක් හැම වෙලාවෙම මේ ඉගෙන ගන්නකොට දෙපැත්ත තුන් පැත්තම බලලා ඉගෙන ගන්න ඕනේ. ඒතර බැංකු සැසඳුම් පත්‍රයකට අදාළ තව ගාණක් ඔය ටියුට් එකේ තියෙනවා. ඒකට අදාළ උත්තරේ මම මේ ලබන වීකෙන්ඩ් එක ඇතුළත ඔයගොල්ලන්ට මේ දාන්න පබ්ලිෂ් කරන්න. ඒ ගාන මම කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ඒක දැන් මේ දීලා තියෙන දැනුම හොඳටම ඇති. ඔයගොල්ලන්ට ඒක සකස් කරගන්න. right. අපි ලබන සතියේ හම්බෙමු. right.